Permai kuat, permangatat pertama karena hemodam, itu taruh dulu hemodam. Ada nih karena ekola wasar rasani dia kota sah, kota mana, di ngau bodh lila, ibahag prasna pertama rasani dia kota sah ada sih, yelo muter putar niaga nih, ida ini lebih gila. Ada waktu ini masuk ke pertama karena, right, api na beri batang ganda ya nih, pendek hamar rasana kalya isti. Pasna suhaya ker, dada game agahan daya, ari pasna suhaya tiro, yutekan yang hemo malang gati, bi patang gan daya, kula hasar rasa India pada patang gan itu, paleri pada mem patang pada mem, dewi pada mem, prabasa selesai pada mem, tumi di ina, misran ina pada mem ina patang gan ni. Itu kotak misalnya pada main dalam pelivelim pelivel itu, antima pada pada kuah, kalau hasilnya antima rasa ini dia pada bahu awalnya, dah hatran ini pada pada kuah, galak agniya ini pelivelim pelivel itu ada bu, ramah rohan abbyas dika, asna berjaya, tamai itu tegi tini buta lagi lagi ini, aniwaring orang itu utara liyanne, itu pada angkara ganne, makibu agi ini, unda Laku nak kata yang nak kiamu beda pada pelajaran ni. Hari, tapi yang nang beri itu baik. Hari yang bina tu kanan itu. Right, beri itu bagi mama tak kerana utara dia tak pulang putar dia tertinggi. Mei dahos dia kepura mai ke kau buat bawa kita kiri ne. Mang anti dahos datang mai api. Ti dahos api mei kadi kerakram. Amperun dua bagi mending. Bahagi langgai, kita sabda subject tiga ribuda, mahansi ini dapat alat. Nih ada yang hamba di mana balance kerja nak terandol, right? Ina apa yang on? Apa itu tiga paling ini prasnet. Yang pada arti aktual drawbi dekatku, wedikan anak tibi anak, eh handung mana nama kumang? Misternya, misternya. Arti misternya ke niwacan ini pada? Misternya ke niwacan itu mai samgata ke dekatku, dekat wada wedikan anak. Misra vela, eva bautika guna vinas nona parini, ikatu ecce padartha walata api kiyenawa misraneya kiyala. Api ehema kiyanne, harida etakota misraneya eka tiyena sangataka bautika krama magin wen karanna puluwan. Harida me paadamedi igena gannit oka thamai wedinawa. Misraneya eka tiyena dewal tika bautikawa wen karanna. Hari Wengkar ganda, bawita, bautika. Ira, oh, mari wengkar ganda, bawita kerana ramu. Misalnya, kita sanggatak wengkiri mana? Mereka perdana matruka, right? Ini pada tega tibyah ki lakshana deka. Muadz misalnya kita ini pura lakshana deka. Kadtamai monoadz, sanggatak deka. Ko deka terbanda, wedi kala na, tiga. Tama monoadz, rasainiko pratikriya wakwenne, rasainiko pratikriya wakwenne, ne, bautika krama magi. Bank kerja anda pulua, ayat, arah niru aja ni bawa kita kerja lah, tapi dia anda tiye ni, ada? Tuna, sama jatiya misalnya kita tiba ni lakshana tuna, mana ada sama jatiya misalnya kita tiye lakshana putih, sama jatiya misalnya kita tiye lakshana mana ada? Oh, misalnya sametan agama, oh, warna sama. Misalnya sahmatan yang kami tiada, rasa samaan. Misalnya sahmatan yang kami tiada, ganap samaan. Hari, drawang ke tapang ke samaan, misalnya sahmatan yang kami tiada. Untuk terdiri ini pertanyaan kita hari bundai, sangiti samaan. Hari, bundai bundai, nabiu leksina, kami manggil ini selam untuk terdiri ke dalam pertanyaan kita, right? Wisma jantiya misra negatifnya lakshana tu na. Wisma jantiya misra negatifnya lakshana. Mana ada? Ganatve ten arah arah gaya form pratibinudari. Ganatve ten inten terbenas. Pasi. Warna terbenas ten inten ter sangyuti terbenas. Hari. Tu na hari ni. Pah. Obatap pol pasi ini prasne. Obatap polten sah jale samaan parimasa payah netnam
ඒ මිශ්‍ර කිරීමෙන් ලැබෙන සමජාතීය මිශ්‍රණයක්ද විෂම ජාතීය මිශ්‍රණයක්ද පොල් තෙල් ජලය විෂම ජාතීය ඒ දැන් මේ සචිනි සචිනි දුව හොඳ විෂම ජාතීය right හයි මේ ලේසි මේක දරුවෝ අමාරු පාඩමකට තියෙන්නේ අමාරු කියන එක ගැලපෙන්නේ අමාරුයි කියලා පුතාලා හිතාගෙන තියෙන්නේ ඔය සාන්ද්‍රණයේ සම්බන්ධ ගණන් ටික. එතකොට මම ඒක එදා මවුල පාඩම කියලා දුන්නා වගේම ගොඩ දාලා දෙන්න. කිසි දෙයකට බය වෙන්න එපා. හැබැයි මේ තියෙන කොටස් අපි වේගෙන් සාකච්ඡා කරගෙන යන්න වෙනවා. ඒ වුණා තියෙන ටික වේගෙන් සාකච්ඡා කරලා යනවා. ගණන් ටිකට අපි සැලකිය යුතු වෙලාවක් ගන්න. පාත් සඳහන් මිශ්‍රණ සමජාතීය විෂම ජාතීය යනවක සඳහන් කරන්න. ලුණු ද්‍රාවණේ ලුණු සමජාතීය දෙක වායුගෝලීය වාතය සමජාතීය ඉතර ටික දාගෙන යන්න ඕන දින්තිදුවත් ඉතර ටික දානවා හොඳයි කට්ටිය පරක්කු වෙලා වුණ දැන් ඈ එළවට වැඩ කරන්න ඕන රයිට් කොණ්ඩිස් ද්‍රාවණී සමජාතීය සීනි ද්‍රාවණ සමජාතීය අර විෂම ජාතිය එකක්වත් නැහැ නේද? ඔක්කොම සමජාතියයි. හතරම සමජාතිය. සම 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 සම. ඔව්. හතර. යම් කිසි ද්‍රවයක ද්‍රාව්‍යතාව ලෙස හඳුන්වන්නේ කුමක්ද? නිර්වචනේ පාඩම් කරගන්න වෙන්නේ. සියම් ද්‍රව්‍යයක ද්‍රාව්‍යතාවය කියන්නේ මොකද්ද කියලා අහනවා නිර්වචන. මොකද ද්‍රාව්‍යතාවය කියලා කියන්නේ නිශ්චිත උෂ්ණත්වයක පවතින ද්‍රාවකයක ග්‍රෑම් 100ක් තුලදී කළ හැකි මට ලියා ගන්න ඕන ලියනවනම් මත නිශ්චිත උෂ්ණත්වයක පවතින ද්‍රාවකයක ග්‍රෑම් 100ක් තුලදී කළ හැකි උපරිම ද්‍රාව්‍ය ස්කන්ධය ये कह रहे हैं कि उपरिम द्रव्य स्कंद है अरे राइट द्रव्य का द्रव्यता वगैरह ही बलपान साधक तो द्रव्यता वगैरह बलपान साधक मनोवत पलविनी का तमाई पलविनी का उष्णत्व है देख द्रव्य स्वभाव है तुन द्रव्य का ही स्वभाव है උෂ්ණත්වය සසිනි දුවෝන් දැම්මා හරි උත්තරේ උෂ්ණත්වය ද්‍රව්‍ය ස්වභාවයේ ද්‍රාවකයේ ස්වභාවය නමේ ද්‍රව්‍යතාව කිරෙහි ද්‍රව්‍ය ස්වභාවය බලපාන ආකාරයේ පෙන්වීමට සුදුසු ක්‍රියාකාරකමක් සැලසුම් කරන් ද්‍රව්‍යතාව කිරෙහි ද්‍රව්‍ය ස්වභාවය පාද මෙන්න මෙන්න මොකද හොඳ ද්‍රව්‍ය ස්වභාවයෙන් බලන්න උට අපි එකම එකිනා ගමු ජලය ආශෘත ජල නැත්නම් ආශෘත ජල ඩිස්ටිලෝ देखिए मीन ने एक मिनट देखना मीन ने सेल्सियस अंश का विषय पाए हाँ मरुष्णत्व किए मु मेकर दानों सी ग्राम पाँच मेकर दामु कैल्सियम कहाँ बने नेतान होनुगा ग्राम पाँच एकम द्रावके एकम उष्णत्व ද්‍රව්‍ය විතරක් වෙනස් කරා ද්‍රව්‍ය විතරක් වෙනස් කරා දැන් මොකද වෙන්නේ ඔව් සීනි තමයි වැඩිපුර දිය වෙන්නේ කැල්සියම් කාබනේට් කුණු නැත්තම් කුණු ගල් දිය වෙන්නේ නැහැ පැහැදිලිද එයා දිය වෙන්නේ නැහැ මෙයා දිය වෙනවා හරි රූපේ දාගන්නකෝ රූපේ දාගෙන ලියන්න සීනි ජලයේ දියවන නමුත් කැල්සියම් කාබනේට් නැත්නම් කුණු ගල් ජලයේ දිය නොවේ
සීල් ජලයේ දියවන නමුත් උණුගල් ජලයේ දිය නොවේ. හරිද? ඊළඟ එකට යන්න. 10 වෙනි ප්‍රශ්න. පහත දැක්වෙන්නේ ද්‍රව්‍යතාව කෙරෙහි උෂ්ණත්වයේ බලපාන ආකාරයේ සොයා බැලීමට සිදු කරන ලද ක්‍රියාකාරකම. එල් ජලයේ තියෙනවා උණු ජලයේ තියෙනවා ටෙස්ට් ටියුබ් දෙකක දා. එච්චරයින රූපේ තියෙන එකක තියෙනවා එල් ජලය. සිසිල් ජලයේ තියෙනවා අනිත් එකක තියෙනවා උණු ජලයේ තියෙනවා. පිළිවෙලින් A හා B නල දෙකට එල් ජලය සහ උණු ජලය සමාන පරිමාණ දමන. නල දෙකටම සීනි ග්‍රෑම් දෙක බැගින් දානවා. විනාඩි දෙකකට පසුව දක්නට ලැබෙන නිරීක්ෂණ සඳහන් කරන්න. මොකද වෙන්නේ? උණු ජලයේ ඇති සීනි ඉක්මනින්ම දිය වේ. උණු ජලයේ ඇති සීනි ඉක්මනින්ම දිය වේ. ප්‍රෝව ඉලක්කම් දෙක. ඉහත නිරීක්ෂණ වලින් ඔබ ලැබෙන නිගමනයේ සඳහන් කරන් පද පුතල ලැබෙන නිගමන. උෂ්ණත්වයේ වැඩි විට ද්‍රව්‍යක ද්‍රව්‍යතාව වැඩි වේ. උෂ්ණත්වයේ වැඩි විට ද්‍රව්‍යක ද්‍රව්‍යතාව වැඩි වේ. උෂ්ණත්වයේ වැඩි විට ද්‍රව්‍යක ද්‍රව්‍යතාව වැඩි වේ. ඒක තමයි හොඳ. Right. එකොළහ. එදිනෙදා ජීවිතයේදී ද්‍රව්‍යතාව කෙරෙහි බලපාන සාධක පාලනය කරන අවස්ථා සඳහා උදාහරණ තුනක් දක්වන්න. එදිනෙදා ජීවිතයේදී ද්‍රව්‍යතාව කෙරෙහි බලපාන සාධක පාලනය කරන අවස්ථා තුනක් දක්වන්න. මොනවද? ඖෂධ වර්ග උණු ජලයේ සමග පානය නොකිරීම. ඖෂධ වර්ග උණු ජලයේ සමග පානය නොකිරීම. තිරවෙලිය වැටෙන ස්ථානවල ඖෂධ නැත්නම් රසායනික ද්‍රව්‍ය නොතැබීම. තීන්ත දිය නැත්නම් වාර්නිෂ් දිය කිරීමට තිනර් භාවිතා කිරීම. ද්‍රාවකයේ වෙනස් කරනවා. තීන්ත නැත්නම් වාර්නිෂ් පොලිස් දිය කිරීමට පොලිස් දිය කිරීමට තිනර් භාවිතා කිරීම. ඔය ටික හොඳයි. ඔව් මන් තුනක් කියන්නේ. මන් දැක්ක අපේ දරුවෙකුත් දාලා තිබ්බ මන් කියන්න. ඔව් රසායනික සංයෝග අඳුරු පැහැති බෝතල් වල. හරි ශෂිනි. හොඳයි. අය තුන කියන්නද? රසායනික සංයෝග අඳුරු පැහැති නැත්නම් අඳුරු පැහැති බෝතල් වල ගබඩා ඇති. රසායනික සංයෝග
ආලෝකය වැටෙන ස්ථානවල නොතැවීම විශේෂයෙන් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වගේ ඒවා තියන්නේ ඒකයි අඳුරු පැහැති බෝතල්වල ගබඩාවට උණුසුම් ජලයේ සමග ඖෂධ වර්ග පානය නොකිරීම බෙහෙත් පෙති පානය නොකිරීම වේගින් දිය වෙනවා එතකොට එකපාරට ඇති වෙන පුළුවන් ප්‍රතිපල හිමින් දිය වෙනවා වගේ නේද දොළහ මිශ්‍රණයක සංයුතිය ප්‍රකාශ කරන ක්‍රම පහ සඳහන් කරන්න ඔන්න ගණන් ටික හදන්නයි යන්නේ දැන් shape එකේ මොනවද ඔව් මොනවද පුතේ ස්කන්ධ භාගය ඔව් ඊට පස්සේ මොනවද පුතේ පරිමා භාගය ඊට පස්සේ මොනවද මෞල භාගය ඊට පස්සේ ස්කන්ධයේ වේදීම පරිමාවය ඇසුරේ ඊට පස්සේ සාන්ද්‍රණයේ ඇසුරේ මෙන්න මෞල ප්‍රමාණයේ බෙදීම පරිමාව මෙන්න මේක තමයි ගන්න මෞල ප්‍රමාණයේ බෙදීම පරිමාවට කියනවා අපි සාන්ද්‍රණයේ සාන්ද්‍රණයේ කියන එතකොට සාන්ද්‍රණයේ ඇසුරින් සංයුතිය ප්‍රකාශ කරන එක තමයි හරි බහුලවම සිද්ධ වෙන්නේ හරිද සාන්ද්‍රණයේ ඇසුරින් සංයුතිය ප්‍රකාශ කරන්නේ ඒයි ඔන්න ක්‍රම පහම මම කියනවා මේකට අමතරව parts per billion ppb parts per million ppm ප්‍රතිශතයේ 100 අඩංගු කොටස් ගන්නවා වගේ ඊවලු අපිට ගණන් හදන්න නැහැ නමුත් සංයුතිය ප්‍රකාශ කරන්න පුළුවන් ppm ppb නැත්නම් 100 අඩංගු කොටස් ගන්න ඔය විදිහට අපිට සංයුතිය ප්‍රකාශ කරන්න පුළුවන් right 13 ද්‍රාවණයක සාන්ද්‍රණය ප්‍රකාශ කිරීමට යොදා ගන්නා ක්‍රමයේ කුමක්ද? මොකද සාන්ද්‍රණය ප්‍රකාශ කරන්න යොදා ගන්න ක්‍රමය ඒකක පරිමාවක අඩංගු මෞල සංඛ්‍යාව සාන්ද්‍රණයේ නිර්වචනය කියන්නේ. මොකද සාන්ද්‍රණයේ නිර්වචනය ඒකක පරිමාවක අඩංගු නැත්නම් ඝන ඩෙසිමීටර එකක් තුල අඩංගු මෞල සංඛ්‍යාව ඝන ඩෙසිමීටර එකක් තුල අඩංගු මෞල සංඛ්‍යාව ඔන්න මම දැන් මතක් කරන්නයි යන්නේ. මම බලා ගන්න ඕනේ මොකක්ද? මේකෙන් ගානක ගානේ මම පුතාට තට්ටක් ගාලා හදන්නයි යන්නේ. ටූට් එකේ මම දාලා දෙනවා සාන්ද්‍රණ ගණන් ඔක්කොම වගේ. හරිද? මේකේ කිනාගි එක ගානක් ගානේ පුතාට අක් ගාලා කියලා දෙන්නයි මම මේ අවස්ථාව ගන්න. ඔබ බලන්න. අපි ස්කන්ධ භාගයේ ඇසුරින් එක ගානක් හදමුකෝ. අපි හිතමු අපි සීනි ද්‍රාවණයක් හදලා තියෙන්නේ කොහොමද ජලය ග්‍රෑම් 50ක් තියෙනවා හරිද ජලය මේකට දානවා සීනි කොච්චරද ග්‍රෑම් 10ක් සීනි ග්‍රෑම් 10ක් හරිද අපිට කියනවා මේ ද්‍රාවණය අඩංගු සීනිවල සංයුතිය ස්කන්ධ භාගයක් ඇසුරෙන් දක්වන ස්කන්ධ භාගය කියන්නේ එම් බෙදීම මාස් බෙදීම මාස් හරිද right ස්කන්ධ භාගයේ සමීකරණය තමයි ද්‍රව්‍යයේ ස්කන්ධය බෙදෙනවා ද්‍රාවණයේ මුළු ස්කන්ධේ සමීකරණය ඕන ලියන එක වටින ද්‍රව්‍යයේ ස්කන්ධයේ ග්‍රෑම් 100යි ද්‍රාවකයේ ස්කන්ධය සහ දෙන්නගේ එකතුව 60යි භාගයක් නේ දශම කරත් කිසි ගැටලුවක් නැහැ භාගයක් විදිහට උත්තරේ තිබ්බත් කිසි ගැටලුවක් නැහැ
Pe hondata mataka thiyaganna metanedi dravane skandhe kiyala dila thibba. E skandhe metana kelime daanda kelime eka daanda pahedilida metana na ජලයේ වෙනමයි සීනි වෙනමයි කියන ඉඳ මිශ්‍රණයේ මුළු ස්කන්ධයේ දෙන්නගේ එකතුව තමයි දාන්න ඕන මෙතෙන්ට. හැබැයි ගානේදී ද්‍රාවණී ස්කන්ධය කියලා දීලා තිබ්බොත් මිශ්‍රණයේ ස්කන්ධය මෙච්චරයි කියලා දීලා තිබ්බොත් ආයෙ එකතු කරන්න මොකටවත් යන්න එපා. ඒ ස්කන්ධය මෙතෙන්ට දාලා ගාන හදන්න. right. පරිමා භාගයේ ගාන අපි අද. ඒකක නැහැ හොඳද? එක් එක් සංඝටකවල මා මෞල භාගවල වේවා ස්කන්ධ භාගවල එකතුව එකයි එක් එක් සංඝටකවල ස්කන්ධ භාගවල එකතුව මෞල භාගවල එකතුව එකයි හද මේ කාරණා හොඳට පොයින්ට් අවුට් කරලා ඔළුවට ගන්නට පැක් කරගන්න ඕනේ right එහෙනම් මම එනවා ඊළඟ කියන්නේ අද පරිමා භාගය හිතමුකෝ අපි ද්‍රාවණයක් හදලා තියෙනවා හරිද මේකට අපි හිතමුකෝ මධ්‍යසාර මිශ්‍රණයක් කියලා හරිද මේකට එකතු කරනවා මොනවද මධ්‍යසාර කොච්චරක්ද එකතු කරන්නේ ඝන සෙන්ටිමීටර 50 ජලයක් දානවා දෙන්නගේ මිශ්‍රණය වෙලා ජලයක් දාන මිශ්‍ර වෙලා හදන එකේ අන්තිම පරිමාව ඝන සෙන්ටිමීටර 500යි මෙන්න මධ්‍යසාර මෙන්න ජලය දෙන්න එකතු වෙලා 500ක 550ක sorry 500ක දෙන්නගෙම පරිමාවල එකතු වුණාද 500ක ද්‍රාවණයක් හදනවා අපෙන් අහනවා මේකේ තියෙන මධ්‍යසාරවල නැත්නම් එතනෝල් වල නැත්නම් ඉතිල් ඇල්කොහොල් වල පරිමා භාගය කීයද කියලා පරිමා භාගය V වේදීම V සමාන ඕන් පරිමා භාගය වෙන්නේ ද්‍රාව්‍යයේ පරිමාව බෙදනවා ද්‍රාවක ද්‍රාවණයේ මුළු පරිමාවෙන් ද්‍රාව්‍යයේ පරිමාව කීයද මධ්‍යසාරණ 50යි ද්‍රාවණයේ මුළු පරිමාව 500යි සුළු කරලා ඉතින් උත්තරය ගත්තා යකිනේ දශමයක ඒක ගණ ඒකකයක් නෑ මෞල භාගයේ ගාන ඔය විදිහටම තමයි දැන් ඉතින් උත්තරට තීරෙනවා මෞල භාග ගාන කොහොමද හදන්න වෙන්නේ අපි කතා කරා මෞලයේ පාඩම ඊයේද පෙරේදද පෙරේද නේද සෑහෙන ඊයේද මන්ද අර කොහොමරි කමක් නෑ සම්පූර්ණයෙන් අපි මෞලයේ පාඩම අපි කියන්නේ සංයෝග ප්‍රමාණනීය පාඩම සංයෝග හා මූලද්‍රව්‍ය ප්‍රමාණනීය පාඩම අපි සම්පූර්ණේ පැයක් එකමාරක් විතර පැයක් නම් ගතනේ පැයක් ආසන්න කාලයකට අපි මුලින්දම කවර් කරා මෞල භාගය හදන්නේ කොහොමද තමයි ද්‍රාව්‍ය මෞල ප්‍රමාණයේ ද්‍රාවණයේ මුළු මෞල ප්‍රමාණය පැහැදිලිද එහෙම තමයි ද්‍රාව්‍ය මෞල ප්‍රමාණය බෙදනවා ද්‍රාවණයේ මුළු මෞල ප්‍රමාණය. එහෙම තමයි ඊ ගාන හදන්නේ. right අපි යන්න දැන් ටියුට් එකේ ගානට. ටියුට් එකේ ගානට යන්න අපි. ඒ කියන්නේ ඊවෙනි එකද 14ට 14 ගන්නකෝ. සෝඩියම් ක්ලෝරයිඩ් ගණ ඩෙසිමීටරේට මවුල සාන්ද්‍රණය ප්‍රකාශ කරන ඒකකයේ මතකලි මම කිව්වා මේක නම් මේකෝ ගණ ඩෙසිමීටරේට මවුල එකක ද්‍රාවණයකින් මිලිලීටර් 250ක් සාදා ගැනීමට අවශ්‍යයි ඒ සඳහා අවශ්‍ය උපකරණ මොනවාද අවශ්‍ය උපකරණ රසායනික තුලාවක් ඕන ඊට පස්සේ ඔරලෝසු වීදුරුවක් ඕන කුමීලයක් ඕන දෙවුම් බෝතලේ ඕන सोडियम क्लोराइड ग्राम प्रमाणे गणने संबंध
ගණන් හදලිම් දීමක් හරි කෙටියෙන් කියලා දෙනවා ලේසියෙන් අල්ල ගන්න බලා ගන්න ඔබ හැමෝම පුතේ සාන්ද්‍රණය ගණන් හදන්න මේ සමීකරණ දෙක මතක නම් ඔයාලට ඕනම ගණන් හදා ගන්න පුළුවන් ඕකින් මතක කියලා අහන්න දින ඇත්තම එක සමීකරණය මොකද n සමානයි සිම්පල් m බෙදීම කැපිටල් m සමීකරණි අපි හැමෝම දන්නා ගණනුත් හැද බෞල පාඩම එකක් නේ අනිත් එක තමයි c සමානයි n බෙදීම v කියන සමීකරණ හරිද මෙන්න මේ සමීකරණ දෙකෙන් දෙකට බලා ගන්න අපට ඕන ගණක් හදා ගන්න පුළුවන් මේ සමීකරණ දෙක මේ දෙකින් අපට ඕන ගණක් හදා ගන්න පුළුවන් ඒ කියන්නේ සාන්ද්‍රණයේ සම්බන්ධ ගණන් හරි ආයෙත් මම මතක් කරන්නම් මොනවද කියලා මේ මෞල ප්‍රමාණය මේ මෞලික ස්කන්ධය මේ ස්කන්ධය මේ සාන්ද්‍රණය මේ මෞල ප්‍රමාණය මේ පරිමාව ඝන ඩෙසිමීටර වල තව වැදගත් කාරණයක් පුතාලා මම මතක් කරගන්න ඝන සෙන්ටිමීටර එකක් මිලිලීටර එකයි හරිද ඝන සෙන්ටිමීටර එකක් මිලිමීටර එකයි ඝන සෙන්ටිමීටර සහ මිලි ඩෙසිමීටර අතර සම්බන්ධය ඝන සෙන්ටිමීටර හා ඝන ඩෙසිමීටර අතර සම්බන්ධය ගන්නේ කියලා ඝන සෙන්ටිමීටර ඩෙසිමීටර බවට පත් කරන්නේ 1000න් බෙදලා 10 ගුණ කරලා තමයි ඝන ඩෙසිමීටර ඝන සෙන්ටිමීටර කරන්නේ. බෝතලයක් වගේ ඇඳ ඔය ටික සුද්ධි මතක තිබිය යුතුමයි නැත්නම් මේ ගණන් ටික හදා මොනවද මේ ටිකයි මේ ටික මතක නම් ඕන ගාන හැදියේ ඈ හරි සමීකරණ ටික දාලා නම් කරලා ඉවර වෙලා දාන්න අතක් කට්ටිය සමීකරණ දෙක දාගෙන එහා පැත්තේ මේ දෙන්න කොටු කරගෙන දාන්න අතක්
Nama dayak, dayak kerum dayak. Apa itu ada ready hari hari dam paler dam. Right. Atau bukan nanti. Atau nanti dia kira lagi. Pernah deh. Mangkiran, mana gan hati anda di ini, mei sami kerana dekik, mei sami kerana dekik, tamai, mana gan hati anda di, tanggrane gan. Berarti kan mana tamai, data tiga hari itu dah gan, orang monoa dah hari ini ni kiri. Apa ini betul dia aku, dek kiri nama, kami lakukan dekik, awak suka kerana dekik, kiri nama kerana dekik kiri nama. Jawab ke seri misalnya, obat awak sah sodium chloride gram, permane kerana ni kerana, pada dek aku ikhyan ni. Minda meja. Apa dah dengannya monoan? Apa dah dengar? Sandra ni dengar, ni C dengar. Sandra ni dengar, ikan. Ia pasti muka anda. Parimahwa dengar wan. Desi ye panahai kira. Hebat dengannya. Milliliter ber. Milliliter desi ye panahai nama. Gana sentimeter desi ye panahai. Hei dengannya. Milliliter desi ye panahai nama. Gana sentimeter desi ye panahai. Gana sentimeter Gana desi keran ni, gana sentimeter desi keran ni dahin beda, he na. Apik desi je panah beda andoan dahin, gana desi keran dah. Sandra ni, gana desi meter ni dah mau leka. Aik, dengan apa yang ahani mukal dah? Maya ahani. Apa dah dilati ni maya i maya, maya i maya. Indah mukal keran. Paling ini samikaran itu ada segala maula pramana yang orang kamu maula pramana bawita segala make itu ada segala make samikaran ini skandia orang kamu mauli ke skandia. Pidana mana ni? Ila kanti kekatu kalangan ni. Tien ni mahal ku dayak ni. Right? Benda ni si samana ini embedi mabi samikaran itu yang api embedi mabi sandrane kai parimav desiye panah embedi mada ai. Aras duri deng, saya umumnya muda dekat. Nanti ni hati nama, ekoran desi pana, bintu kepala dah na. Itu kau dengi, bisi paha bedi masih. Arni, bisi paha bedi masih, sama, naik. Eh, umum tiyan, sulukaran deh ande pak, sulukaran deh ande kipa, right. Apa dia ni? Mereka sami ikan ni. M samaanai M bedima capital M. Maula pramana visipaha bedima C yai. Skandhe tamai apen haanmi M. Skandhe haanmi maulika skandhe api ilak kaanpi kekatukarav. Sodium chloride. Sodium ge saapas visitunai. Eka tekatukarana chlorine. Tispahai dashama paha. Kee rekatu eme? Panas attai. Dasama paha. Panas satai dasama paha ini maulikas kan. Tulukaram. Visi paha ta visi paha yai kai. Siya ta visi paha yai wahata rai. Aras munite mea mehata gen. Panas atai dasama paha. Tulukar niya amaru karagan depa. Ika chemistry nimi. Ika gana. Adidat. Tulukar niya gadaluwa karagan depa. Me potas tikat hariya na adisha karagan. Alabala netu subukaran. Iku vaya lagi veda. Adidat. Mereka menghantarkan panas atau dasar paha bedi mahakar. Terdengar samaanai M. Panas atau dasar paha terima itu paham itu teri tanggal dah anda perhati tanggal dah. ये तो उत्तरें मांगी थी माय बेदुए ओ दाहातराई दशम हायाई देगाई पाहिं माटा ते कतमाई यार ग्राम दाहातराई दशम हायाई देगाई पाहां बेन ना हादो को मिली बस दात्ता टिका लिया आ गाता समी करने बेरु मैं आपको देखें इन्हें समी करने में एके माउल प्रमाणे होया आ गाता Maula pramana hoya agana, skandhe tiyana samikarne tairangiya.
මෞල ප්‍රමාණය හොයාගත්තා ස්කන්ධයේ තියෙන සමීකරණයට අරන් ගියා. ඒ කියන්නේ දෙවෙනි සමීකරණේ එතෙන්ට ආදේශ කරා සුළු කරා. සුළු කරන එක ඔයාලේ කලබල නැතුව කරන්න ඕන ගණිතයේ දැනුමින් කරන එක සුළු කරා. උත්තරේ ගත්තා ස්කන්ධිනෝ 14.625 ග්‍රෑම් වැ. ද්‍රාවණයේ සාධන ආකාරයේ පියවර සහිතව කෙටියෙන් දක්වන්න. රයිට්. මෙතෙන් දෙනවා පටගාල හදා ගන්න කට්ටිය. මෙර කට්ටිය දාන්න අත. උනායි තව මදි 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 පන්ට. දැන් අහනවා මේ ද්‍රාවණය හදාගන්නේ කොහොමද කියලා. මේ ද්‍රාවණය හදාගන්නේ කොහොමද කියලා අහනවා. ඉස්සල්ලාම් කරන වැඩේ තමයි රසායනික තුලාවක් භාවිතා කරලා රසායනික තුලාවක් භාවිතා කරලා ස්කන්ධේ නිවැරදිව මැන ගන්නවා. ඔය ස්කන්ධය ස්කන්ධය මනින්න ඕන. ඊට පස්සේ ඒක ඔරලෝසු වීදුරුවකට අරගෙන ඔරලෝසු වීදුරුවකට ගන්නවා. ඊට පස්සේ කුණීලෙකුයි මෙන්න පරිමාමිතික ප්ලාස්තුවක් උත්තරත් හදා ගන්නකොට 250ක මාවකයක් තියෙන පරිමාමිතික ප්ලාස්කුවක් දෙවුම් බෝතලේ භාවිතා කරලා ඔය වොච් ක්ලාස් එකේ නැත්තම් ඔරලෝසු වීදුරුවේ තියෙන සෝඩියම් ක්ලෝරයිඩ් ස්කන්ධයේ පරිස්සමෙන් මේ පරිමාමිතික ප්ලාස්කුවට එකතු කරන්න ඕන. ඔරලෝසු වීදුරුවක් දෙවුම් බෝතලේ ඕන. දෙවුම් බෝතලේ ඕන. කුණීලයක් ඕන. ඊට පස්සේ 250ක ඝන සෙන්ටිමීටර් 250ක පරිමාමිතික ප්ලාස්කුවක් ඕන. පරිස්සමෙන් මේ ස්කන්ධය මේකට එකතු කරගන්න. තුන්වෙනි පියවර තුනෙන් දෙකක් විතර ජලය එකතු කරලා ඒ කියන්නේ මේ හරියට විතර ජලය දාලා හොඳින් දිය කරගන්න ඕන සෝඩියම් ක්ලෝරයිඩ් ස්කන්ධය. හොඳින් දිය කරගන්න ඕන.
හොඳින් දිය කිරීම හරි එතකොට දී කරන්න ඕන ක්‍රම තියෙනවා දක්ෂිනාවර්තව ඔය විදිහට සාමාන්‍ය පුතාල දී කරන විදිහ උඹම හොල්ලනවා ඒ ක්‍රම වැරදි හේතුව අර පරිණාමික පාස්කුවේ උඩ කොටස හරි සංවේදී සිං තක් දාලා කඩලා යන හරිද අර උරලෝ මොකද ගාන්ටාර ගහනවා වගේ ඔම හොල්ලලා හරියන්නේ සීනුවක් ගහනවා මෙහෙම දී කරනවා දක්ෂිනාවර්තෝ වාමාවර්තෝ දී කරනවා හොඳටම සමජාති වුණාම තමයි උඩට යටට හොල්ලන්නේ නැත්නම් මොකද වෙන්නේ මේ ලුණු ස්කන්ධය මේ අටේ හිර වෙනවා එතකොට අපි හදන නිවැරදිම සංගතිය නැහැ එහෙනම් අන්තිමට තමයි උඩ යට හොම මාරු කරන්නේ සමජාතිය කරන්නේ පායි ඊට පස්සේ දෙවුම් බෝතලේ භාවිතා කරලා දෙවුම් බෝතලේ භාවිතා කරලා මාවකේ දක්වා සංයමයෙන් ජලය එකතු කරන්න ඕන මාවකේ දක්වා ඇස් මට්ටමේ තියාගන්න ඕන ඇස් මට්ටමේ කොහොම බලන එක වැරදි කොහොම බලන එක වැරදි ඇස් මට්ටමේ ඉන්න ඕන ඇස් මට්ටමේ තියාගන්න ලොස් වෙන මාවකේ දක්වා ජලය එකතු කරන හරිද ඊට පස්සේ ලේබල් එක සෝඩියම් ක්ලෝරයිඩ් සංයුතිය කොච්චර සාන්ද්‍රණයක්ද කොච්චර පරිමාවක් සාන්ද්‍රණය ගණ ඩෙසිමීටරයකට මවුල එකයි පරිමාව ඝන සෙන්ටිමීටර 250යි ඔන්න ඔය විදිහට ලියලා අපි බෝතලයක සෝරි පරිමාමිතික ප්ලාස්ටික් ලේබල් එකක් හදලා අලවනවා ඔන්න නිවැරදි පිළියල් පිළිවෙල ටික පියවර ටික මම විශ්වාස කරනවා හැමෝටම මේක පැහැදිලිව තේරෙන්න ඇති කියලා බොහොම හිමින් මම මේ දැන් මේ ටික කියලා දුන්නා මේක වැදගත්කමක් තියෙන හින්දා මොකද විද්‍යාගාර ව්‍යාපාරකම් ටිකක් තියෙනවා ඊට පස්සේ තව මොනවද විද්‍යාගාර උපකරණ ටිකක් තියෙනවා හරි ඒවා නිවැරදි භාවිතා කරන විදිය ඔන්න මම ඔක්කොම කියලා දුන්නා රයිට් හතරවෙනි ප්‍රශ්න ග්ලූකෝස් ග්‍රෑම් 90ක 250ක පරිමාමිතික පාස්කුව දී කරගත් සාන්ද්‍රණයේ සොයන් දැන් ඉතින් අපි හදාගෙන යම් පටපට ගන්න දැන් ඉතින් ලත වෙන්න බෑ දැන් 15 16 ගණන් සෙට් එකම හදලා ඉවර කර හැකියි. අටගාලා හදාගෙන යන්න. අපේ ප්‍රශ්න 50කට ආසන්න 60කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා 60කට. හරි. තින්ත ටිකක් අපි දාගන්න පටගා දැන් ඉතින් හැදිලා තියෙන සාන්ද්‍රණයේ ගණන් ටික අපි 2යි ඈ අදන් තත්ත ටික දාගන්න දත්ත ටික දාගන්න හොඳ ළමයි වගේ ග්ලූකෝස් ස්කන්ධය දෙනවා ග්‍රෑම් 90ක් රයිට් පරිමාව දෙනවා V දෙනවා 250යි 250යි ඝන සෙන්ටි
desi karan da dahin bedalama tiyan karena desi walin den tiyena api langa right skande lilane api maula pramane hoyagam skande bedima maulika skandeta yan skandaya gram 90 api danna glucose wala maulika skandaya kiya kiyala da 180 kiyala me danna naththam menne me soothreta ilakkan tika adesha karala C6H12O6 ganna 180 kiyalai දෙකෙන් එකයි තුන් කරන්න යන්න එපා කොහොමම තියාගන්න සාන්ද්‍රණය දැන් හොයමු C සමාන NB දීප V දාලා එන් මවුල ප්‍රමාණය දෙකෙන් එකයි පුතේ පරිමාව 250 බෙදීම 1000 250 බෙදීම 1000 මෙතන සුළු කරන විදිය කවුරුත් බලාගන්න පැටලෙනවද C සමානයි දෙකෙන් එක බෙදීම මං ගුණ කිරීමක් කරනවා මේ මහ බෙදීම ගුණ කිරීමක් කරනවා හැබැයි ඊළඟ එකේ පරස්පරය දාන්න ඕන පරස්පරය ඒ කියන්නේ 1000 බෙදීම 250 කියලා අපි ලියමු පැහැදිලිද right 250ට 1යි 4යි 2ට 2 1යි 4ට 2 right සුළු කිරීම කරන ඩෙසිමීටරේට මවුල 2 Ari, ye mai hada, pahedili da, onna hada na vidika, onna gana hada na vidika, right, mangyano pahalosweni gana, pahalosweni gana te yano, sandrane deno, dattatika adesha karanda, dattatika, gana decimeterate maula dashama dekai, Drawan ini kalau sodium chloride stand ya, parimawa dilan ya ini parimawa dilan itu kan ganas di sini itu ikai kira kita nggak, kurna liaga, parimawa itu kan, halus ini kan, khususnya parimawa dilan itu kan parimawa ganas di sini itu ikai kira kan, ikai ganas di sini itu ikai, right, ya, apa yang mahalnya, sodium chloride stand ya, ini mahal, ini putih. සී සමාන N බෙදීම V දාන්න මං කියන්නේ හැම වෙලාවෙම මේ සමීකරණ දෙකෙන් ගන්න හදන්න මේ සමීකරණ දෙකෙන් 0.2 මවුල ප්‍රමාණය හොයාගමු පරිමාව කීයද ඝන ඩෙසිමීටර එකයි අයියෝ 0.2 ගුණ කරන්න තියෙන එකේ 0.2 එකකින් ගුණ කරපුවම N සමානයි 0.2 මවුල right යම් මෙතෙන් දැන් ස්කන්ධයන් අපි දාන්න සමීකරණයට යන්න N සමානයි simple N බෙදීම capital N. Right. මවුල ප්‍රමාණය 0.2. ස්කන්ධය. ස්කන්ධය අපෙන් අහන්නේ. මෞලික ස්කන්ධයේ ලුණුමර අපි කලින්ත් තිබුවා. කීයද? 58.5. Right. 58.5. අරසුණිතේ ගුණකම. M සමානයි 0.2 ගුණ කිරීම 58.5. දශම ස්ථාන නැහැ කියලා හිතාගෙන දශම ස්ථාන නැහැ කියලා හිතාගෙන අපි සුදු කරගෙන දෙවරක් 5 10යි එකක් ඉතුරුයි දෙවරක් 8 16යි එකයි 17යි එකක් ඉතුරුයි 10යි 10යි එකයි 11යි දශම ස්ථාන එකයි මෙතන දෙකයි දශම ස්ථාන දෙකයි මෙතන දශම ස්ථානයයි මෙතන දශම ස්ථානයයි right 11.7 ග්‍රෑම් 11.7 පැහැදිලිද right ඔහමයි ඔය ගන්න හද යන් අපි 16 වෙනි ගානට 16 අලු ගන්නවා වගේ හදන්න ඕනද ප්‍රැක්ටිස් වෙන්න ගන්න ටිකක් දාලා තියෙනවා හරි දැන් වේගින් හදන්න ඕන මාත් එක්කලා වේගින් තීර ටික මං ඉතාලම සංයමයෙන් හිමින් කියලා දුන්නා ගණනක් ගානකුත් මම හදන විදිහ ඉතාලම හිමින් කියලා දුන්නා හිතු මේක ඒ තරම් වැදගත් ප්‍රැක්ටිස් වෙන්නත් ගණන් තව තුනක් දාලා තියෙන්නේ පොඩි වෙනස්කම් කරලා ඉතින් මේ ටික හදාගන්න ඕන හදන්න ඕන right යන් යූරියා යූරියාවල මෞලික ස්කන්ධය ඉතිර නැද්ද යූරියාවල මෞලික ස්කන්ධය ඕන නම් හදලා බලන්නකෝ 60යි හරිද යූරියාවල මෞලික ස්කන්ධය 60යි right ඊට පස්සේ යූරියා සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක් පිළියෙල කිරීමට යූරියා ස්කන්ධය කොපමණද හරි ඔතන නම් පොඩි අවුලක් වෙලා හරිද සෝඩියම් ක්ලෝරයිඩ් කියන එක කපලා දාන්න ටයිපින් මිස්ටේක් එකක් යූරියා
sodium chloride කියන එක කපන්න 0.4 ක ඝන ඩෙසිමීටරයක ද්‍රාවණයක් පිළියෙල කරන්න සාන්ද්‍රණය අපිට දෙන්නේ 0.4 0.4 කොච්චරක්ද කොච්චරක්ද අපිට විශේෂ පරිමාවක් දීලා නැත්නම් මම කියන්නේ ඝන ඩෙසිමීටර එකයි කියලා ගන්න පරිමාව පරිමාව ඝන ඩෙසිමීටර එකයි එකයි ඝන ඩෙසිමීටර right යන් අපි ගන්නට C සමානයි NB දීම V ආදේශ කරමු C 0.4යි මෞල ප්‍රමාණයෙන් පරිමාව 1යි ඝන ඩෙසිමීටර මං කියේ විශේෂ පරිමාවක් දීලා නැහැ නේ උතන හරි එහෙනම් ඝන ඩෙසිමීටර 1යි කියලා අපි සලකමු පරිමාව නිතුව ගන්න හදන්න බෑ right අරසුනිදී N සමානයි 0.4යි මෞල හරි ඊට පස්සේ ඊළඟ සමීකරණයට යන්න N සමානයි සිම්පල් M බෙදීම කැපිටල් මෞල ප්‍රමාණය 0.4යි පැහැදිලිද ස්කන්ධය තමයි අපෙන් අහන්නේ මෞලික ස්කන්ධය කීයද මං කියේ යූරියාවල 60 යූරියාවල මෞලික ස්කන්ධය 60 හොඳ මෙතනින් ඉතුරු කෑල්ල හද මෙතන ඉතුරු කෑල්ල විතර හරස් යුනිටින් ගුණකම් M සමානයි 0.4 වරක් 63. එතකොට මේ දශම ස්ථානයේ හිතින් පන්නන්න මේ බිඳුවට 6 වරක් 24යි ග්‍රෑම් 24ක් ඕන මේ වැඩේට ග්‍රෑම් 24ක් ඕන right මිශ්‍රණයක සංඝටක වෙන් කිරීමට භාවිතා කරන ශිල්ප ක්‍රම පහක් නෙවෙයි අපි අටව භාවිතා කර අපි අටම ඉගෙන ගමු හරි මොනවද යාන්ත්‍රික වෙන් කිරීම නැත්නම් භෞතික වෙන් කිරීම මොනවද ඒවට උදාහරණ දෙක තුනක් පුළුවන් ඝනත්වය අනුව පෙලීම ගැරීම ඈ චුම්බකත්වයට ලක් කිරීම ඒවා පොදුවේ අපි හඳුන්වන්නේ භෞතික ක්‍රම මගින් වෙන් කිරීම හරිද ද්‍රාවක නිස්සාරණය සරලාසවනේ භාගිකාසවනේ කුමාලාසවනේ ඊළඟික මොකද ඊළඟික අන්තිමේ අභිදප්පද නිස්සාරකයක් එහෙම ගන්න බීම වල පාටින් බලන්න ගන්න ක්‍රම මොකක්ද ඒ ක්‍රම පාඩම් කරපු දරුවෙක් වර්ණ ලේඛ හරි වද ක්‍රමේ වර්ණ ලේඛ ශිල්ප ක්‍රම ක්‍රොමැටෝග්‍රැෆි වර්ණ ලේඛ ශිල්ප ක්‍රම right දරුවෝ 18 ජලයේ සහ මධ්‍යසාර මිශ්‍රණයක මධ්‍යසාර වෙන් කිරීමට යොදා ගන්නා ශිල්ප ක්‍රමෙ භාගිකාසවනේ 19 ජලයේ සහ මධ්‍යසාර මිශ්‍රණයක් වෙන් කිරීම සඳහා විද්‍යාගාරයේ අනුගමනය කරන ක්‍රියාමාර්ගයේ නම්ක රූප සටහනක් සහිතව විස්තර කරන්න හරි මෙන්න ජලයේ සහ මධ්‍යසාර මිශ්‍රණය කොහොමද වෙන් කරගන්නේ නම් කරපු රූප සටහන තිපාවක් තියෙනවා වංශන්දාහකයේ තියෙනවා මෙතන තියෙනවා මිශ්‍රණේ
ඔන්න උෂ්ණතමානිකුත් ඕනනම් භාවිතා කරෑකි මෙතනින් යනවා විසර්ජක නලේ ලිබික් කන්ඩෙන්සරේට සවි කරනවා ලිබික් කන්ඩෙන්සරේට මෙතනින් වතුර එළියට ගන්නවා මෙතනින් වතුර ඇතුල් කරනවා right ගණීභවණයේ වෙච්ච මාධ්‍ය සාර ටික මෙතනින් වින් කරගන්න Mister, class four, tepawar, kambi dalan apa ini? Mereka udah temui kambi dalan tiap hari bidya karen. Bansan dah apa? Mereka tepawar, mereka bansan dah apa? Visarja kanale, mereka wajahnya tekena libik condenser, libik condenser, condenser, jale ya tulat. Jalai ibadat, right? Madhya sar dikit kau tahu, madhya sar al wasp sini tahu beri ini, madhya sar, mai thangga al wasp sini. Jalai at wasp beri nama. Oi krami ini tamai ini, saman ini apa beri kerja gan gari. Bagi kasaman ini tamai daru bondar kan? Ah. Misalnya ke Sanggata ke Venkiri mana bawita karena siapa kerana dasarnya, ini se Sanggata ke Venkara karena misalnya sendha udah hari ini bagi liya. Mereka hebat berat masuknya tu huma ala sahun. Hari ini mama tenang ke demi. Bagi kasamani rupi matak pin, koko hummamatiyan nama humala asamani. Wadatma sumsui, kena, undai ki ratkarla gani bhavani karano, pool karano, ayya ratkarano bagi kasamani dihimani sisimila tatka pala nika. Vashpe ganna, vashpe vedi, osmata upuni. Bagi kasam ini kerana peluang tinggal layer kipaya kerana jana ataluan dindo. Misalnya Sanggata kewen kiri mesti ikut permainan dakwa. Ini sah Sanggata kewen kerana nama misalnya. Yang sih kewen kiri mana mana tu bukti. Yang sih kewen kiri kewen kerana. Sahal beri. बोल सहाल वरीन बोल भी यहाँ कर नेता वी वरीन बोल भी यहाँ करना पेरी इनके पास है पेरी में बाल क्या करने विद्या कर पालिक्षण वर्ड चाल डालना किरी पे रखना बाल विद्या कराने के लिए इनके पास है मनवाद अब स्पाटिकी करने दोनों निपट भी बने इधर दोनों पुनः स्पाटिकी करने Peri mana katte, maturapin sendiri peri, maturapin itu juga rata. Mereka lulu nishpada, puras patiki karena apadra ubiya sahita, si peri sendu peri. Itu masih, apa nama itu? Drava ganisara ini, nama itu suwadavi lulu nishpada ini. Itu masih. Rawanisari tawulan asalnya, asalnya itu kami bodhi di ladam, bortel piri pahalu, itu masih warna leka silpe, warna leka silpe, punat, bima warga beladang, bima warga ikadang, warna kawin kiri. Nantang ahare ada kuisi rasani kedrawi binti ini.
මොහොදු ජලයේ ලුණු නිෂ්පාදන ක්‍රියාවලිය කෙටියෙන් විස්තර කරන්න. රයිට්. උදාලව කලියා ගන්න අතරේ මම මොහොදු ජලයේ ලුණු නිෂ්පාදනය කරන පියවර ටික මේ පැත්තේ මම ඇඳගෙන ඇඳගෙන යනවා. රයිට්. මොහොදු ජලයේ ලංකාවට ලුණු නිෂ්පාදනය කරන ලේවා ක්‍රමයේ භාවිතා කරනවා. මොහොදු ජලයේ තියෙන වතුර ටික පොම්ප කරලා මොහොදු වතුර පොම්ප කරලා උගත කරන්න විශාල නොගැඹුරු තටාකවල විශාල නොගැඹුරු තටාකවලට ගන්න ආරම්භක සාන්ද්‍රණයේ වගේ දෙගුණයක් සාන්ද්‍ර වෙනකොට මේකේ තැම්පත් වෙන්න පටන් ගන්නවා කැල්සියම් කාබනේට් කැල්සියම් කාබනේට් අවක්ෂේප වුණාට පස්සේ මේ වතුර යවනවා මධ්‍යස්ථ තටාකවලට මධ්‍යස්ථ තටාකවල ආරම්භක සාන්ද්‍රණය වගේ හතර ගුණයක් සාන්ද්‍ර වෙනකොට මේකේ කැල්සියම් සල්ෆේට් කියන ලවණය අවක්ෂේප වෙන්න පටන් ගන්නවා කැල්සියම් සල්ෆේට් පැහැදිලිද එතකොට මෙයාව යවනවා ආටද කුඩා තටාකවල ඔන්න කුඩා තටාකවල අපට ඕන කෙනා දැන්පත් වෙන හැබැයි තිත්ත රසයි ආරම්භක සාන්ද්‍රණය වගේ දහ ගුණයක් සාන්ද්‍ර වෙනකොට අපට ඕන සෝඩියම් ක්ලෝරයිඩ් තැම්පත් වෙනවා කවුරු කවුරු එක්කලාද මැග්නීසියම් සල්ෆේට් මැග්නීසියම් ක්ලෝරයිඩ් කියන ලවණ දෙකක් එක්ක හොඳට මතක තියාගන්න ලුණු නිෂ්පාදනයේ ප්‍රශ්නයක් අහුවොත් මේ ලවණ දෙකේ නම් අහනවම තමයි ඕව මිශ්‍ර වෙලා තියෙන හින්දා ලුණු ගත්තාම අත ටිකක් වායුගෝලයෙන් ජල වාෂ්ප උරා ගන්න. අපි ඒකට කියනවා අවද්‍රාවක තාම අවද්‍රාවක ගුණය කියලා. මොකද අවද්‍රාවක ගුණය කියන්නේ වායුගෝලයේ ජල වාෂ්ප අවශෝෂණය කිරීම. අවද්‍රාවක ගුණය. ඒ වගේම මේ ලවණින් ලුණු වලට තිත්ත රසක් දැනෙනවා. එහෙනම් කරන වැඩේ තමයි මේ ලුණු ප්‍රිස්මාකාරව වේදිකා මත ගොඩ ගහලා මාස 6ක් විතර පොල්ලතු වලින් වහලා තියෙනවා ඊට පස්සේ පොටෑසියම් අයඩයිඩ් නැත්නම් අයඩින් මිශ්‍ර කරලා මේසලුණු විදියට පැකට් කරලා නියමිත ස්කන්ධයක් සහිතව වෙළඳපොළට නිකුත් කරනවා මාස 6ක් මේ විදියට තියෙනවා පොළ ලුණු නිෂ්පාදනයේ පියවර සෑහෙන කාලෙකින් ලුණු නිෂ්පාදනයේ ලොකු ප්‍රශ්නයක් අපෙන් අහලන්නේ ඔන්න පොඩි ඉංග්‍රීසි පුදුරු කියන්නේ බලා ගන්න වෙයි. සගන්ධතෙන් නිපදවීමට යොදා ගන්නා ශාක වර්ග පහක් නම් කරන්න. මේකට මේ රූපේ ඇඳලා දාගත්තා නම් සමීකරණ ෂෝට් නෝට් එකක් ඈ ලුණු නිෂ්පාදනයේ ඔක්කොම පියවරට දෙනවා. හරි. වැඩි කරගෙන යන්න. සගන්ධතෙන් නිපදවීමට යොදා ගන්නා ශාක වර්ග පහක් නම් කරන්න. මොනවද? මොනවද? ඈ රෝස කුරුල්ල යුකැලිප්ටස් කුරුඳු ගම්බිරිස් ඊට පස්සේ ගොඩාක් ඕමන් දැන් කියුවා නදර්මස් නෑනේ දන්තාලි උපලේ තියෙන්නේ මොන තරෝණික කරාමුනේ කරාමුනේ right ඒක හොඳ උත්තර විද්‍යාගාරේ සගන්ධතෙන් නිපදවීමට යොදා ගන්නා ශිල්ප ක්‍රමයේ රූප සටහන් සහිතව විස්තර කරන්න රයිට් වෙන්න සගන්ධතෙන් නිෂ්පාදනයට ගන්න රූපය අර්ථමයි පොඩ්ඩක් වෙනස් කරලා අපිට අඳිමු මෙතන තව පටයක් කියනවා. කුමාරය හදන්නේ වෙන තැනක. හොඳද?
මෙතනම හුමාරේ හදන්න ඇති. මෙතන තමයි කුරුදු පොතු ටික කුරුදු කුරුදු පොතු ටික තියෙන්නේ මෙතන. ඒතු ආයි දැන් මෙතන තමයි හුමාරේ හදන්න. ඒතුව තාපය උතෙන්ද ශනිකව දුන්නොත් මොකද වෙන්නේ? අපේ වාෂ්පශීලී සංයෝග ටික විනාශ වෙලා යනවා. එහෙනම් මෙතන තමයි ඉස්සල්ලාම හුමාරේ හදාගන්න. උෂ්ණතමානිකුත් තියෙනවා මෙතන බලාගන්න. ඒ උෂ්ණත්ව වලට වඩා ඉහළ උෂ්ණත්ව වලට අපි ගිහින් මේ තියෙන උෂ්ණත්වම. හරිද? මේ තියෙන ප්ලාස්මයි. මේක තමයි පොද කරන්නේ. හුමාරේ හදන්න. හුමාර ජනකය. හුමාර ජනකය. එක තැනක හදා ජනකය. හදාගත්ත හුමාරේ ටික මොකද කරන්නේ? මෙහාට එවනවා. එතකොට මෙතන රත් වෙන්නේ නැති හින්දා වාෂ්පශීලී සංයෝග ටික විනාශ වෙලා යන්නේ මෙත්ත. හරි. තේපාව මේකේ හුමාරයත් එක්කලා ප්‍රතික්‍රියා කරලා මේ විසර්ජක නාලේ දිග යනව මොනවද? ඔව්. විසර්ජක නාල. සංගන්ධ තෙල් ටික යනවා. මෙතනින් ඝනීභව වෙනවා. කලින් කිව්වා වගේම ජලයේ මෙතනින් එකතු කරනවා. ජලයේ මෙතනින් ඉවතට ගන්නවා. මෙතන දිගේ පහළට යනකොට මොකද වෙන්නේ? මේ සිසිල්න ක්‍රියාවලියකින්ද සගන්ධ තෙල් ටික මෙතනින් වැස්සෙන්න පටන් ගන්නවා. හරි. එතකොට ජලයත් එක්කලා සගන්ධ තෙල් මොකද කියන්නේ? ජලයත් එක්කලා සගන්ධ තෙල් මිශ්‍ර වෙන්නේ නැති හින්දා පහසුවෙන්ම වෙන් කරලා ගන්න පුළුවන්. බේරුම් පුණීලයක් භාවිත කරලා බේරුම් පුණීලයක් භාවිත කරන පහසුවෙන් අපට පුළුවන් සගන්ධ තෙල් නිස්සාරණය කරගන්න. Right. 24 ඉඳන් අපට සෙට් වෙන්න යන්නේ අම්ල භෂ්ම පාඩම් අම්ල භෂ්ම ඊට පස්සේ දර්ශක කොටස්. හරි. ඔන්න එහෙනම් හුමාලා ආසවණින් ඇටුම මම කියලා දුන්නා. 24ට මම එහෙනම් ඔන්න යනවා. 24ට යනවා බුදු. 24 වෙනි ප්‍රශ්න. අපට ඉදිරියදා ජීවිතයේදී හමුවන අම්ල භෂ්ම හා ලවණ වර්ග සඳහා උදාහරණ තුන බැගින් ලියන්න. හරි. අපි ලියමුකෝ. අම්ල. අම්ල වලට උදාහරණ මොනවද? HCl, H2SO4, සල්ෆියුරික් අම්ලේ, නයිට්‍රික් අම්ලේ වගේ අපට උදාහරණ විදිහට ගත්තේ. භෂ්ම වලට මොනවද මුත්තේ උදාහරණ? සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්, බේරියම් හයිඩ්‍රොක්සයිඩ්, ඒ වගේවා හයිඩ්‍රොක්සයිඩ් සෙට් එකක් ගත්තයි භෂ්ම වලට. ලවණ වලට මොනවද? ඔබ සල්ෆේට් නේද? සෝඩියම් ක්ලෝරයිඩ්, ඊට පස්සේ තව මොනවද? තව පොටෑසියම් ක්ලෝරයිඩ් ඈ වගේවා අපිට ගත්ත හැකි ලවණ වලට. right. විද්‍යාගාරයේ හමුවන ප්‍රබල අම්ල හා ප්‍රබල භෂ්ම වර්ග මොනවද? ප්‍රබල අම්ල හා ප්‍රබල භෂ්ම වර්ග 25ට උත්තරේ ප්‍රබල අම්ල ටික මේ ටිකම ප්‍රබල අම්ල ටික මේ ටිකම ගත්ත හැකි ප්‍රබල භෂ්ම වලට මේ ටිකම ගත්ත හැකි ප්‍රබල අම්ල ටිකත් ඔය ටිකම ලියන්න පුතේ ප්‍රබල භෂ්ම ටිකත් ඔය ටිකම ගත්ත හැකි ප්‍රබල අම්ල වලටයි ප්‍රබල භෂ්ම වලටයි උදාහරණ ඊට පස්සේ අම්ල භෂ්ම හා ලවණ වල ලක්ෂණ වෙන වෙනම ලියන්න. right. අම්ල භෂ්ම ලවණ වල ලක්ෂණ වෙන වෙනම අහන්න. මොනවද අම්ල වල ලක්ෂණේ? අම්ල වලට ලාක්ෂණික ඇඹුල් ගතියක් තියෙනවා නේද? අම්ල වලට ලාක්ෂණික ඇඹුල් ගතියක් තියෙනවා. ඒ වගේම ජලීය මාධ්‍යදී මොකද වෙන්නේ? H+ අයන උදාහරණය. භෂ්ම වල ලක්ෂණේ මොකද්ද? අතින් ස්පර්ශ කරපුවාම සබන් වැනි ලිස්සන සුළු ගතියක් දැනෙනවා. පාල බලනවා නම් බලන්න සබන් ලාක්ෂණික තිත්ත රසයක් දැනෙනවා. මොකද ඒක හොඳ උත්තරයක් නෙවෙයි. තිත්ත හැමදේම තිය භෂ්ම නෙවෙයි හින්ද. අර හොඳයි. අතින් ස්පර්ශ කරගන්න සබන් වැනි ලිස්සන සුළු ගතියක් දැනෙන්න. අනිත් එක තමයි ජලීය මාධ්‍යයේදී අයනීකරණය වෙලා OH අයන උදාහරණ ජලීය අයනවලදී ජලීය ද්‍රාවණවලදී අයනීකරණය වී OH අයන මුදා හරි ලවණ අම්ල භෂ්ම ප්‍රතික්‍රියාවෙන් ලවණ සෑදී ආම්ලිකද භාෂ්මිකද කියලා හැදෙන ලවණ තීරණය වෙන්නේ ප්‍රබල අම්ල ප්‍රබල භාෂ්මේ මත එන අම්ල භාෂ්මේ මත තමයි ලවණේ ආම්ලික භාෂ්මිකතාවයේ තීරණය වෙන්නේ
ඉන්ද ආම්ලික බාෂ්මික ස්වභාවය ගැන අපිට කියන්න බැහැ. නමුත් අපිට කියන්න පුළුවන් මොකද්ද? අම්ල සහ බාෂ්ම ප්‍රතික්‍රියාවෙන් ලවණ සෑදී. ඒක කීයද? ඒක කීයද? විසිහතර අම්ලයක් හා බාෂ්මයක් යන කුමක්ද කියන පහදා අම්ලයක් කියන්නේ මොකද පුතේ අම්ලයක් කියලා කියන්නේ ජලීය මාධ්‍යයේදී අයනීකරණය වී H+ අයන මුදා හරින සංයෝග ජලීය මාධ්‍යයේදී අයනීකරණය වී H+ අයන මුදා හරින සංයෝග බාෂ්මයක් යන කුමක් මොකද බාෂ්මයක් කියලා කියන්නේ ජලීය මාධ්‍යයේදී අයනීකරණය වී ලියුණේ දරුවෝ ඊගෙන් ලියා ගන්න. හරිද? දැන් පේනවනේ පුතා. මේකමාරකට අසන්නයි තව අපි ඉන්නේ 27 වෙනි ප්‍රශ්නේ. මම කරේ නැත්නම් අපිට බැරි වෙනවා මේක කවර් කරගන්න નિયમિત වෙලාව. හරි? ඉස්කෝලේ ගිහිල්ලා එමයි දැන් දින්දා සස්පෙලා ඉලක්ක ලගේ පන්තියක් තිබ්බා ඒක ඉවර කරලා ඈ ඉදී වස්මය කියලා කියන්නේ ජලීය මාධ්‍යයේදී අයනීකරණය වෙන OH ඍණ අයන මුදා හරින සංයෝග ප්‍රබල අම්ලයන් මොනවාද ප්‍රබල අම්ලයන් මොනවාද මොනවා ප්‍රබල අම්ල කියලා කියන්නේ පුතේ ජලීය මාධ්‍යයේදී පූර්ණව අයනීකරණය වී H+ අයන මුදා හරින සංයෝග ජලීය මාධ්‍යයේදී පූර්ණව අයනීකරණය වී H+ අයන මුදා හරින සංයෝග ඉගෙන ගියාද විසිනාමේ ප්‍රබල අම්ල ජලීය ද්‍රාවණයකදී හැසිරෙන ආකාරයේ තියෙන පහදා ප්‍රතික්‍රියාවලිය වලින් මොකද වෙන්නේ අපි ප්‍රබල අම්ලයකට ලියමු සමීකරණයක් Aq එයා පූර්ණ අයනීකරණය වෙන ධන Cl- ඔන්න 29ට උත්තර දුබල අම්ල වලට උදාහරණ තුනක් ලියන්න. දුබල අම්ල 30 සිටික් අම්ලය ඕමික් අම්ලය ඊට පස්සේ සල්ෆියුරස් අම්ලය මේ සල්ෆියුරස් මේ මොකද මං කියන්නේ ඕමික් මේ ඇසිඩ් ඕමික් සල්ෆියුරස් ඊට පස්සේ ෆොස්ෆොරික් අම්ලය ඒ වගේ දේවල් ගන්නෙ දුබල අම්ලවල ප්‍රබල බාෂ්ම යන මොනවාද 32 ජලීය ද්‍රාවණයේදී පූර්ණ අයනීකරණය වී ජලීය මාධ්‍යයේදී පූර්ණ අයනීකරණය වී OH අයන මුදා හරින සංයෝග ජලීය මාධ්‍යයේදී පූර්ණව අයනීකරණය වී OH අයන මුදා හරින සංයෝග ප්‍රබල බාෂ්ම ජලීය ද්‍රාවණයකදී විඝටනය වන ආකාරයේ සමීකරණයකින් දක්වන්න. ඔන්න 23ට උත්තරේ 33 විගම් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් යැදිය වෙනවා අයනීකරණය වෙනවා සෝඩියම් ධන අයනයටයි OH ඍණ අයනයටයි දුබල බාෂ්ම යන මොනවාද
අපිට 30 මගේ අරුණා නේද මට ඒක 30 මගේ අරුණා ගන්න දැන් මම 33ට එද්දි දැන් මට දුබල අම්ලයන් මොනවද කියලා ආපුවාම අපි මොකද කියන්නේ අර්ධවහා ප්‍රත්‍යාවර්ත වයිනීකරණය වෙමි H+ අයන උදාහරණ සංයෝග දුබල අම්ල මට අදිසිර බලයි නැති අමතකුණක් දන්නේ සමහරට මම කියලා යාගෙන ඉඳත් ඇත ඔන්න නමුත් අර දුබල වස්න කියන එකදී මට ආයි මීටර වුණා මං ඒක කිව්වේ නෑ මම දුබල අම්ල කියන්නේ ජලීය ද්‍රාවණයේදී අර්ධවහා ප්‍රත්‍යාවර්ත වයිනීකරණය වෙමි අර්ධවහා ප්‍රත්‍යාවර්ත වයිනීකරණය වෙමි H+ අයන උදාහරණ සංයෝග අර්ධවහා ප්‍රත්‍යාවර්ත වයිනීකරණය වෙමි H+ අයන උදාහරණ සංයෝග දුබල වාෂ්ම කියන්නේ ජලීය ද්‍රාවණවලදී අර්ධවහා ප්‍රත්‍යාවර්තව අයනීකරණය වෙමි OH ඍණ අයන උදාහරණ සංයෝග දැන් ඔය කියන්නේ 34ට උත්තරේ 34ට උත්තරේ අර්ධවහා ප්‍රත්‍යාව ජලීය ද්‍රාවණවලදී අර්ධවහා ප්‍රත්‍යාවර්තව අයනීකරණය වෙමි OH ඍණ අයන උදාහරණ සංයෝග දුබල වාෂ්ම වලට උදාහරණ තුනක් दर्शक नाम कर आम्लिक वर्ण अभी दर्शक दर्शक ලිට්මස් වල ඉන්නවා රතු නිල් කියලා දෙන්නේ ඊට පස්සේ කවුද ඉන්නේ පිනොක්තලින් ඉන්නවා පිනොක්තලින් ඊට පස්සේ කවුද ඉන්නේ මෙතිල් ඔරේන්ජ් රයිට් ඔන්න මේ පැත්තේ ආම්ලික වර්ණය ලියනවා මෙතන ලියනවා වාෂ්පික වර්ණය ලිට්මස් වල මතක තියාගන්න කිසි ක්‍රමයක් අනිර බරණි අනිර කියන්නේ අම්ලවලදී නිල් ලිට්මස් රතු වෙනවා අය බරණි කියන්නේ වාෂ්මවලදී රතු වේවා නිල් වෙනවා අය එහෙම මතක තියාගත්තේ නැතත් මෙහෙම මතක තියාගන්න දෙයිසි ලිට්මස් වල ආම්ලික වර්ණයේ රතු රතු එක්කනා දැම්මොත් රතු පාටම තමයි නිල් එක්කනා දැම්මොත් රතු පාට වෙයි වාෂ්මික වර්ණයේ වෙන්නේ නිල් රතු එක්කනා දැම්මොත් නිල් වෙනවා නිල් දැම්මොත් නිල්ම තමයි වෙනසක් නැත ආම්ලික වර්ණයේ රතු බාෂ්මික වර්ණයේ නිල් කියලා මතක තියාගන්න පට්ට ලේසියි. පිනොක්තලින් ආම්ලික වර්ණයේ ආවරණයි. ඒ බාෂ්මික වර්ණයේ රෝස පාටයි. මෙතිල් ඔරේන්ජ් අරබක කියලා මතක තියාගත්තේ. අරබක අන්ද රතු පාටයි බාෂ්මවලදී කහ පාටයි. මතක තියාගන්න පොඩි ෂෝට් නෝට් එකක් කෙටි ක්‍රම ටිකක් මුන් අල්ලලා දුන්නා. दर्शक वाले थोड़ी शॉर्ट नोट निकाल लवण साधना कार्य 37 उदाहरण एक मगिन संधान करन राइट दम उदाहरण सोडियम हाइड्रोक्साइड करा HCl प्रतिक्रिया मतलब उदाहरण पद सोडियम हाइड्रोक्साइड जलीय HCl प्रतिक्रिया
හැදෙනවා සෝඩියම් ක්ලෝරයිඩ් ඒකේ උදාන ජලය උන හොඳම උදාසීනීකරණ නැත හොඳම උදාසීනීකරණය නෙවෙයි ලවණ ප්‍රතික්‍රියාව උදාසීනීකරණය යන කුමක් උදාසීනීකරණය කියලා කියන්නේ අම්ලයකින් නිදහස් වන H+ අයන වශ්මයකින් නිදහස් වන OH ඍණ අයන සමග ප්‍රතික්‍රියා කර ජල අණුවක් සැදීම ජල අණුවක් සැදීම උදාසීනීකරණ ක්‍රියාවලිය සුදුසු සමීකරණයක් මගින් දක්වන්න. ඔන්න ආයෙත් පොඩි chance එකක්. ලැබුණා. ලියපු එකත් ආයෙත් ලියන්න අපට අහු වෙනවා. 39ට උත්තරේ. අතනි එදිනදා ජීවිතයේදී අම්ල භෂ්ම ලවණ භාවිතා වන අවස්ථා දෙක බැගින් අම්ල භෂ්ම ලවණ භාවිතා වෙන. අම්ල මොනවටද ගන්නෙ? අපි ගමු HCl H2SO4 ඔව් විද්‍යාගාර කටයුතු වලට ගන්න. තව ඖෂධ වර්ග නිෂ්පාදනයේ පොදු වේදී උත්තර ටික ඔබට ගත්ත හැකි. බ්‍රහ්ම වලට අතවට පොදු වේ ගත්ත හැකි. ඊට පස්සේ භෂ්ම වලදී හැකි ඕනනම් තව සබන් නිෂ්පාදනයේට භාවිත කරන්න. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වගේ විද්‍යාගාර කටයුතු වලට භාවිත කරන්න. හරි ඔබට නෑ. ලවණ ගැන කතා කරනකොට ලුණු ආහාරයට භාවිත කරනවා විස බීජ නාශකයක් විදිහට භාවිත කරනවා පුළුවන් ලුණු කොපර් සල්ෆේට් වර්ණක හදන්න වර්ණ ගන්වන්න ලවණයක් යා භාවිත කරන්න පුළුවන් අම්ල වලට මොනවද එතකොට අම්ල වලට ලී හැකි විද්‍යාගාර පරීක්ෂණ භාවිත කරන්න ඉවස්තාව මොනවද ලෝහ පිරිසිදු කරන්න අම්ල භාවිත කරන්න පුළුවන් ලෝහ පිරිසිදු කරගන්න सोडियम हाइड्रोक्साइड विशेष हाइड्रोजन पौष्टिक सोडा हाइड्रोजन बलून का पौष्टिक सोडा एल्युमिनियम हाइड्रोजन बलून लवण ආහාරයට ගන්න පුළුවන් සෝඩියම් ක්ලෝරයිඩ් විස බීජ නාශකයක් විදියට කොපර් සල්ෆේට් ලවණේ ගන්න පුළුවන් වර්ණකයක් විදියට තීන්ත නිෂ්පාදනයේට 41 ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව සම්බන්ධයි සෝරි මේ ප්‍රතික්‍රියාවක් ආශ්‍රිතව සිදුවන තාප විපර්යාසයේ සම්බන්ධයෙන් අහන ගාන අදන ගාන right රූපේ දැක්වෙන පරිදි HCl ද්‍රාවණයකට මැග්නීසියම් කෑල්ලක් දානවා. S tube එකක් තියෙනවා. ඒකට HCl තියෙනවා. ඒකට දානවා මැග්නීසියම් පටියක්. ක්‍රියාකාරකම සිදුවන විට පද්ධතියේ උෂ්ණත්වය ඉහළයිද පහළයි. මොකද කියන්නේ? මොකද කියන්නේ? පද්ධතියේ උෂ්ණත්වය ඔව් ඉහළයන්. තාපදායක ප්‍රතික්‍රියා යන මොනවද? මොනවද තාපදායක ප්‍රතික්‍රියා කියලා කියන්නේ පුතේ? තාපය පිට කරමින් සිදුවන ප්‍රතික්‍රියා දැම්මම පාඩම් කරගන්න. තාපය පිට කරමින් සිදුවන ප්‍රතික්‍රියා. තාපදායක ප්‍රතික්‍රියාව සඳහා උදාහරණ තුනක් ලියන්න. තාපදායක ප්‍රතික්‍රියාවකට උදාහරණ තුනක් අහනවානේ. හරි, ලියමු. ඔය තුන තුන ඇත්තටම එකක් ඇති. ඔය තුන තුන ලියවන්නේ තුන හරි දෙකක් ලියවන්නේ. මොකටනම් එකක්වත් විභාගෙට මතක හිටින්නේ කියලා. අතේ තාපදායක ඒවා නැහන ඉස්සල්ලාම නේද තාපදායක හරි HCl දන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් හොඳද AQ මේ අම්ල භෂ්ම උදාසීනීකරණේ තාපදායකයි ඈ දන ජලය ඊට පස්සම මොනවද තාපදායක ඒවා දහන ප්‍රතික්‍රියා තාපදායකයි කාබන් දන ඔක්සිජන්
magnesium dan HCl solid dan dekat HCl AQ magnesium chloride AQ dan hydrogen gas tapodaik pratikriya Metin, jiwa wayu, gas ikan ganda pun orang propane butane maki ikan ganda pun orang gas lipedi mana ikan mangga tan metin, ada gas vedota ikan jiwa wayu yang pradaan sangat, dana oksigen, dahani wilad dana carbon dioxide dana jad, carbon ikai hydrogen, terai, terai, dekai, orang apa daya ke pratikriya, setek, apa daya ke pratikriya. Tuna, tapi yang ini nanti apa awasos kekayaan, tadi sekitar apa awasos kepercikriya yang monawat, apa ya awasos negarami, bahira parisrein apa awasos negarami, siduana percikriya, apa awasos kepercikriya sendha udah, mana tuna dakwaan, awasos, nih undama awasos, calcium carbonate awasos, calcium oxide dana. CO2 mente solid gas prabhasanshleshane taap avashoshan me prabhasanshleshan CO2 aya dan haya jale me iruveliye me iruveliye ken taap avashoshan hari tapra C haya H12 hai O haya dan haya O2 gas solid gas, liquid. Tahu nada tahap apa sosok kewa? Potassium permanganate, oksigen hada agarnya pratikriya putih vidya agari, men vidya agari oksigen hada agarnya pratikriya. K2MnO, O dan manganese dioxide dan solid, O2 gas. Men ek pratikriya wak. මෙන්න දෙවෙනි ප්‍රතික්‍රියාව මෙන්න තුන්වෙනි ප්‍රතික්‍රියාව මේක මම ආයෙත් කියන්න A2MnO4 dan MnO2 Right. Atalis, hi.
තංක HCl හා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණ දෙකක් සපයන. ඒවා එකිනෙකට මිශ්‍ර කළ විට සිදුවන තාප විපර්යාසයේ පරීක්ෂණාත්මක සොයා බැලීමට ඔබට සිදු විය හැකියි. ඔන්න බලන්න. දැන් ප්‍රතික්‍රියාව ආශ්‍රිතව සිදුවන තාප විපර්යාසයේ හොයන්න යන්නේ. හොඳද? හරි. මම ඔබමම මේ මෙතනට මතක් වෙච්චින්ද මේ මතුවෙච්ච හින්දා මම තාපදායක ප්‍රතික්‍රියාවක පොදු ශක්ති සටහනයි තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක පොදු ශක්ති සටහනයි ඔතනම අඳින්නේ. හරි. ඔන්න මේ තාප තාප දායක ප්‍රතික්‍රියාවක පොදු ශක්ති සටහන ශක්තිය හැම වෙලාවෙම උඩින් ලියන්න ඕන ඒකගේ තික්කලා අක්ෂ නම් කරන්න ශක්තිය කිලෝ ජූල් හරි ලේයර් දෙකයි ඇයි ප්‍රතික්‍රියක ඉන්න ලේයරයයි පළ ඉන්න ලේයරයයි දෙක දෙකක් තියෙනවා නමුත් ඉන්න තැන වෙනස් වෙනවා ප්‍රතික්‍රියා වර්ගය අනුව තාපදායක ප්‍රතික්‍රියාවක ප්‍රතික්‍රියක වලට වඩා පළවල ශක්තිය අඩුයි පුදු ඒක පළවල ස්ථායීතාවයේ වැඩි ශක්තිය අඩුයි එතකොට පළ ඉන්නේ යටි ප්‍රතික්‍රියක ඉන්නේ උඩින් පහළට ඊතලෙ ගන්න හැම වෙලාවෙම ප්‍රතික්‍රිය කියලා බලපෑ. උදාහරණයක් මේ තාපදායක ප්‍රතික්‍රියා ටිකවල හරිද ප්‍රතික්‍රියක මේ භෞතික අවස්ථා අනිවාර්යයෙන් යන්න ඕන මේ වගේ අනිවාර්යයි. නැත්නම් ලකුණු හම්බ වෙන්නේ නැති වෙයි. මේ කට්ටිය තමයි මෙතන ලියන්නේ. බල කියන්නේ මේ කට්ටිය තමයි මෙතන ලියන්නේ. මේ දැන් පොදු ප්‍රතික්‍රියාව කියන්නේ. තාපය මොකද උනේ? තාපය පිට වෙනවා. තාපය පිට වෙනවා. शक्ति अनिवार्य अक्षति नाम अक्षति लेयर देखा लेयर देखा අවශෝෂක ප්‍රතික්‍රියාවක පළවෙනි ශක්තිය තමයි වෙන්නේ. ඒ කියන්නේ මේ ටික තමයි උඩින් ලියන්නේ. මේ ටික. එක්කෝ මේ ටික. තමයි මෙතන ලියන්නේ. ප්‍රතික්‍රියකවල ශක්තිය අඩුයි පුදු. ප්‍රතික්‍රියක. හැම වෙලාවෙම ඉතලේ ගහන්නේ ප්‍රතික්‍රියක ඉඳන් පළපැත්තට. එහෙනම් උදාහරණ තාපය අවශෝෂණය වේ. තාපය අවශෝෂණය වේ. පැහැදිලිද? තාපය අවශෝෂණය. ওই විදිහට පොදු ශක්ති සටහන පුළුවන් වෙන්න ඕන. දැන් යන්නේ තාපදායක තාප අවශෝෂක වේවා ප්‍රතික්‍රියාවක තාප විපර්යාස නැන තාප ශක්තිය ගණනය කරන ප්‍රැක්ටිකල් එකට. හරි. ඒ කියන්නේ 46 सोडियम हाइड्रोक्साइड द्रावण्य उष्णत्वे උෂ්ණත්ව දෙක සමාන නම් කිසි අවුලක් නැහැ. උෂ්ණත්ව වෙනස් නම් මධ්‍යයන් උෂ්ණත්වයක් ගන්න ඕන T1යි T2යි එකතු කරලා දෙකෙන් බෙදන්න ඕන. ඒක තමයි ආරම්භ උෂ්ණත්වය ඉනිෂියල් එක. ආරම්භ උෂ්ණත්වයේ වෙන්නේ ආරම්භක උෂ්ණත්වය. දැන් මේ දෙන්න පොලිස්ටයිරීන් කෝප් එක තාප පරිවර්ණය කළ වඳුනක එකතු කරලා उष्णत्मानेलवंकरोन පොලිස්ටයිරීන් බඳුනක් මෙයාගේ පරිමාව 100යි නා මෙයාගේ පරිමාවත් 100යි නා මෙයාගේ පරිමාව 200යි මිලිමීටර නම් මිලි දෙන්නම එකයි ඝන සෙන්ටිමීටර වලින් අපි කියමු ඝන සෙන්ටිමීටර හරි මේ දෙන්න කලවම් කරාට පස්සේ මෙතන ඉහළ නගින උපරිම උෂ්ණත්වයේ දරුවෝ සටහන් කරගත යුතුයි
Ekena pitena t tuna kiyala gamu. Etena t1 t2 kiyala gattane. Denna samana nan t1 t1 kiyala damme. Wenas nuth yanna bæne. Ha. Me denna kalawan karana passe metana agina uparima ushnathwaya sathan karaganna oneya t3 kiyala api mark karaga. Ushnatha wenasa ganne kohomada? Me denna samanai kiyala api pokalpana karana. Naththam me metana madhyana ushnathwayen adu karanna wenna. Me uparima ushnathwaya t3 adu karanna ona t1 ge o t2 ge denna wenas nan madhyana ushnathwayen adu karanna ona. Igen t median madhyasa ushnathwaya. Me mekata api kiyana theta kiyala ushnatha wenasa latinna pura api theta kiya. Right sir dan mata matak oy kiyanne yanne q samanai mc theta neda? Ow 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 q samanai mc theta ge. Menna hadana bin. Harida? Menna hadana bin. Q samanai mc theta samikarana. Q gen mokadda kiyanne? Avashoshanaya ho pitakala taapa pramana. Avashoshanaya ho pitakala taapa pramana. M kiyanne? Skandhe. Habai api skandhe wenota api metana mokada karanne? Utara dannawa ganathwaya api dannawa. Skandhe bedima parimaana. Ganathwaya hoyana samikarana density. Mass divided by volume. Right? Etakota D samana M bedima V. Api meken M wenota utthara karagamu. Ganathwaya guna kirima parimaana. Pahadilida? Etakota M wenota apata metenna danna puluwan D wara V. Vitada. C kiyanne visishta taapadharita. Visishta taapadharita. Pahadilida? Visishta taapadharita. E kiyanne? Kilogram ekak skandaya ekak ekakin ihala nan wanda denna ona taapa shakti kilogram ekak skandaya celsius anshak ekakin ho kelvin ekakin ihala nan wanda ushnatwa ihala nan wanda denna ona taapa pramana eka kiyana e dravya vitada theta kiyanne ushnatwa wenasa ne ushnatwa wenasa hari etakota m gannawa api ganathwaya guna kirima parimavara theta එතකොට q සමානයි dvc θ d q සමානයි dvc θ ගෙන් අපට ගන්න හදන්න පුළුවන්. ඒ උදාහරණයක් ගමුකෝ. හරිද? අපි උපකල්පනය කරනවා මේ වගේ ගණන් වල මේ ඝනත්වය ජලයේ ඝනත්වයට සමානයි කියලා. ජලයේ ඝනත්වය. කියන්නේ කීයද? 1 gcm වලින් නැතුන පොඩි එකකින් කියනවනම් නැත්තම් ගණ මීටරයට කිලෝග්‍රෑම් වලින් නම් 1000 කියලා ගන්න. ගණ හදනකොට මෙයා ඒකකේ භාවිතා කරන මෙන්න මේ ඒකකේ භාවිතා කරන්න පුරුදු වෙන්නේ ඒක තමයි වඩාත්ම ලේසි. පරිමාව ගණ සෙන්ටිමීටර වලින් ඉන්නේ සියවුලක් නැහැ මේක මෙයා භාවිතා කරොත් මේ ගණ සෙන්ටිමීටරයට කැපිලා යන. උෂ්ණත්ව වෙනස sorry මේ තීටාන් තීටා අපි සමාන කරනවා තීට නෙමෙයි මේ විතාන විතාද සමාන කරනවා මොකටද පුතේ විතාද සමාන කරන්නේ ජලයේ විතාද අපි උපකල්පනය කරනවා මොකද උපකල්පනය කියලා කියන්නේ අපි හිතනවා මේ මිශ්‍රණයේ ඝනත්වය ජලයේ විතාදට සමානයි කියලා ඒ කියන්නේ ජලයේ විතාද 4200යි j kg ඍණයක k ඍණයක ජලයේ විතාදට සමානයි කියලා උපකල්පනය කරනවා දැන් උපකල්පන දෙකක් මම කියලා දුන්නා මොකක්ද එක මේ මිශ්‍රණයේ ඝන හදනකොට ඝනත්වයේ ජලයේ ඝනත්වයට සමානයි කියලා උපකල්පනය කරා දෙවෙනි එක තමයි මේ මිශ්‍රණයේ විතාද ජලයේ විතාදාට සමානයි කියලා උපකල්පනය කරා උදට අහගන්න මේ ටික මම ඕකේ ටියුට් එකට දැම්මේ නෑ ඒක දැන් කොහොමත් මේ ඝන හදාගන්න ඇති මට මතක් වෙනවනේ මේකම දාන්න ඕනේ දැන් අර ශක්ති විපර්යාස දෙකක් ටියුට් එකේ නෑ මොකද්ද ශක්ති සටහන් දෙක තාප දායක එකකයි තාප අවශෝෂක එකකයි තිබෙන්නේ ප්‍රමාණ මෙතෙන්ට දාලා මම ඒක ඇර මෙතෙන්ට ගැලපෙන විදිහට අදාළ දැනෙදි කියන්නේ. මොන මේකත් එහෙමයි. හොඳට බලා ගන්න. මොකන්ද දෙවෙනි උපකල්පනේ මිශ්‍රණයේ විතාදා ජලයේ විතාදා ජලයේ විශිෂ්ටතාව පදාරතාවට සමානයි කියලා අපි උපකල්පනය කරා. තුන්වෙනි එක තමයි මේ ප්‍රතික්‍රියාව වෙනකොට මේකෙන් තාපනේ තාපයේ එළියට හෝ එළියේ තියෙන තාපය ඇතුළට එන්නේ නැහැ. කියන්නේ තාප හානියක් සිද්ධ වෙන්නේ නැහැ කියලා අපි උපකල්පනය කරා. මේ ගාන ගැහුවොත් මම ඔය කියපු උපකල්පන තුන අහනවම තමයි. ජලයේ විතාදාන සමානයි කියන උපකල්පනේ, ජලයේ ඝනත්වයට සමානයි කියලා ගන්න උපකල්පනේ, තාප හානියක්, තාප විපාක, තාප හානියක් සිදු නොවේ කියලා උපකල්පනය කරා. ඔන්න ඔය විදිහට තමයි
මේ ගාන හදාගෙන යන්න. පැහැදිලිද? ප්‍රයිම උදාහරණයක් ගන්නම් පුතේ. මේකම ගන්න. එතකොට අපි හිතමු මේ උෂ්ණත්ව වෙනස 10 කියලා ආවේ කියලා. ඒ කියන්නේ 35ට ලක්ුණා 25 තිබේ. උෂ්ණත්ව වෙනස දැන් 35යි. 35 කඩ කරපුවම 10යි. ප්‍රයිම. මම මෙතෙන් කියනවා. ජලයේ ගණන්ත්වේ 1යි. මේකනේ ගන්න. පරිමාම 200. මේ කොහෙද 200 ආවේ? ඝන සෙන්ටිමීටර 200. ගණත්වේ 1යි. උපකල්පනයක් ඒක. පරිමාව මේ දෙන්නගේ සීයයි සීයයි එකතු කරලා 200යි. ප්‍රයිම. 1000 වෙනඳ කිලෝ කරා. කිලෝ කරන්න තමයි 1000 වෙන්නේ. ගුණ කිරීම පල්ලෙන් ලියන්න. මේ dV හරියද? C 4200. ගුණ කිරීම උෂ්ණත්ව වෙනස 10යි. මේ මේක සුළු කරපුවාම හරියද? මෙයා ගුණ කිරීම මෙයා ගුණ කිරීම මෙයා පිළිවෙල පහළට පහළට මා කියේ මෙතන කවුරු හරි ලියා ගන්න ඕන නැත්නම් විලාව දෙන්න එපේ මෙයා ගුණ කිරීම මෙයා ගුණ කිරීම මෙයා එනම උත්තරය ඊය දෙන්නේ බිඳුවට බිඳුවයි මේ බිඳුවට මේ බිඳුවයි මෙයාට මෙයා කපලා දාන්න දැන් කොහොමද තියෙන්නේ දෙක ඉන්නවා උඩ යට ඉන්නවා එක යට ඉන්නේ එක විතරයි RCA 20 ඉන්නවා 10 ඉන්නවා जूल प्रैक्टिकल उपकल्पन गान हदन विधिया उदय පොඩ්ඩක් නිදහස් වෙලා කියන්නේ උදේ වරුග වගේ වීඩියෝ ටික ෂේප් එකේ බලන්න පටන් ගන්න සුපිරියටම ආයේ తీරේ මනසේ විකෘති වෙලා තියෙන වෙලාවක මේවා බලන්න හදන්න යන්න එපා. එතකොට ආයේ ඉදිය වගේම ඉදිය සත්‍යයටම පත් වෙයි පුතා. අහ මම නෝ මෙතේ. මේදී ඔබ ලබා ගන්නා පාඨාංක තුනක් සඳහන් කරා. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණයේ ආරම්භක පාඨාංකයේ උෂ්ණත්වය HCl ද්‍රාවණයේ ආරම්භක උෂ්ණත්වය මිශ්‍රණයේ උපරිම උෂ්ණත්වය පාඨාංක තුනක් उपकल्पन विद्यात्मको හේතු පහ සදාන් ක්‍රියාවන් සඳහා හේතු අටගාල මේක ලියාගෙන යන්න මේක වැදගත් දේවල් කියලා ලියාගන්න පටගාල පුතේ සස්මි සම්දීප උත්තරයක් දාලා තිනවා සස්මික උත්තරයක් දාලා තිනවා මලීෂා තරංජනී සශිනි සම්දීපා නියලක්සිනා හරි ඉසිනි ඉසිනි අහතක් දාලා තිනවා හරි අලුහුණු දිය ගැසීමට එල් ජලය යොදා ගන්න. අලුහුණු දිය ගසන්න එල් ජලය ගන්න. ඒත් වෙයි. අලුහුණු දිය ගසද්දී තාප අලුහුණු ජලය පිලිසුහුණු ජලයත් එක්කලා ප්‍රතික්‍රියා කරලා තාපදායක ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙනවා. එතකොට උණු ජලය ගත්තොත් මොකද වෙන්නේ? අපිට අමාරුයි වගේ. මේ අලුහුණු ටික බිත්ති ආලේප කරන්න. එතකොට මොකද වෙන්නේ? එල් ජලය තමයි භාවිතා කරන්නේ. එල් ජලය භාවිතා කරපුවා මොකද වෙන්නේ? ඒක රත් වෙනවා නමුත් ඉතින් ආයෙත් එල් ජලය භාවිතා කරන එක සිසිල් වෙනවා හරි
අලුන් දිය ගැසීමට ඇල් ජලය යොදා ගන්න හේතු ලියන පිලිස්සු හෝන ජලය සමග ප්‍රතික්‍රියාව තාපදායක අධික තාපදායක මේ නිසා ඇල් ජලය භාවිත කරා පත්වෙලික පාලනය කරන්න ඇල් ජලය ගන්න හයිඩ්‍රජන් වායුව පුරවා බැලුන ඉහළ යාමේදී සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සහ ඇල්මිනියම් යන ප්‍රතික්‍රියා කඩන බෝතල ජල බඳුනක ගිල්ලන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ආයතර හතාවමයි ඇලුමිනියම් සමග ප්‍රතික්‍රියාව අධික තාපදායක ප්‍රතික්‍රියාවක් බෝතලේ පිපිරීම වැළැක්වීමට ජල බඳුනක ගිල්ලයි. මේ නිසා බෝතලේ පිපිරීම වැළැක්වීමට ජල බඳුනක ගිල්වයි. සෝඩියම් සහ ඇලුමිනියම් අතර ප්‍රතික්‍රියාව අධික තාපදායක ප්‍රතික්‍රියාවකි. මේ නිසා බෝතලේ පිපිරීම නැත්තම් ඇතිවිය හැකි අනතුරු වැළැක්වීමට ජල බඳුනක ගිල්වයි. 48 පෝෂක විද්‍යුත් රසායනික පෝෂකවලටයි පෝෂකවල ෂෝට් නෝට් එක මම ලියලා ඉන්න පෝෂකවල ෂෝට් නෝට් එක විද්‍යුත් විච්ඡේදනයටයි පෝෂකවලටයි තුනේ ෂෝට් නෝට් ටිකක් තියෙනවා. ඒ ෂෝට් නෝට් ටික හොඳට පාඩම් කරගත්තොත් ඔය ප්‍රශ්නේ තමයි ලේසියෙන්ම ලියන්න පුළුවන් ප්‍රශ්නේ වෙන්නේ. මෙන්න පෝෂකවල ෂෝට් නෝට් එක. පෝෂක ඇනෝඩය රිනාන්ද්‍ර ඔක්සිකරණය. ඔක්සිකරණය තමයි වෙන්නේ. ඔක්සිකරණය කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන පිට කිරීම. කැතෝඩය ඔක්සිකරණය ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම. මෙන්න මේ ෂෝට් නෝට් එක මතක නා ගියමත් ගහගත්තේ. ඒ වගේම ඔක්සිකරණය වෙන්නේ සක්‍රියතා ශ්‍රේණියේ උඩින් ඉන්න රෝගී කියලාත් මතක තියාගන්න. ඔක්සිකරණය වෙන්නේ ඒ කියන්නේ ප්‍රතික්‍රියාශීලීත්වය වැඩි වෙයි. සක්‍රියතා ශ්‍රේණියේ උඩ ඇති ලෝහ මේක පුළුවන් නම් මේක පාඩම් නම් ඕනම කෝෂ ගන්න තරක පුළුවන් නැතිව උත්තර ලියයි. ආයෙ කිසිම ආයාසයකින් තොරව අපි යන්න. මෙතන තියෙනවා සින්ක් සහ කොපර් තාලු තියෙන තරක සල්ෆියුරික් අම්ලයේ ගිලපු සරල විද්‍යුත් කෝෂය. සරල වෝල්ටීයතා කෝෂය නෙමෙයි තියෙන්නේ පුතේ රෝ ඉස්සල්ලාම හදපු කෝෂය වෙටි. මෙතන ධන කියලා තියෙන්නේ අනිවාර්යෙන් මෙතන කොප තහඩුව වෙන්න ඕන. මෙතන සීම් තහඩුව වෙන්න ඕන. ඇයි කියලා අපි බලමුකෝ පුතේ. සල්ෆියුරික් අම්ලය ඉන්නවා. එමීටරයක් තියෙනවා. ධන. මේ බලන්න. මෙයා ධන කියලා නේදාලා තියෙන්නේ. කොප කියලා ගත්තේ ඇයි? ධන කියලා දාලා තියෙන්නේ ධනේ කියන කැතෝඩේ. ඔක්සිහරණය වෙන්නේ කෙනා ධන. ඔක්සිහරණය වෙන්නේ සක්‍රියතා ශ්‍රේණියේ උඩින් ඉන්නේ කෙනා නම් ඔක්සිහරණය වෙන්නේ යටින් ඉන්නේ කෙනා. සින්ක් සක්‍රියතා ශ්‍රේණියේ උඩ ඉන්න ලෝකයා ඔබ යට ඉන්න ලෝකයා මෙයා ධන වෙන්නේ. එයා ඔක්සිහරණය වෙන හින්දා පහළින් එකන ඔක්සිහරණය වෙන්නේ උඩින් එකන ඔක්සිකරණය වෙන මේ උඩ ඇති එකන කරන එයා රින සින්ක් රින ලෝහය ඔබ ධන ලෝහය නැත්නම් ධනාග්‍රයයි රිනාග්‍රය. මෙහි ධනාග්‍රය හා රිනාග්‍රය විද්‍යුත් විච්ඡේදය නම් කරන් රයිට් විද්‍යුත් ධනාග්‍රය ඔබ රිනාග්‍රය සින්ක් විද්‍යුත් විච්ඡේදය තනුක H2SO4 ධනාග්‍රය ඔබ තහඩුව ඍණාග්‍රයේ සිං තහඩුව විද්‍යුත් විච්ඡේදයේ අංක සල්ෆියුරික් අම්ලය. සරල කෝෂයේ ඇනෝඩය හා කැතෝඩය නම් කරන්නේ ෂෝට් නෝට් එක. මෙන්න ඇනෝඩය වැරදුනා. මෙන්න ඇනෝඩය. මෙන්න කැතෝඩය. ඇනෝඩය ඍණාග්‍රය ෂෝට් නෝට් එක ඉඟා
සිංක් තහඩු අසල සිදුවන ප්‍රතික්‍රියාව සඳහන් කරන සිංක් තහඩු ඇනෝඩේ ඔක්සිකරණය ඉලෙක්ට්‍රෝන පිටකරන පුතේ සිංක් මොකද වෙන්නේ සිංක් එයා ඉලෙක්ට්‍රෝන දෙකක් පිට කරලා සිංක් ධන දෙක ආයනය හදන සර් මෙතන ධන දෙකම කියලා කොහොමද ධන ධන තුන හතර එහෙම වෙන්න බැරි අපේ ආවර්තිතාවක් වෙන්නේ නැති අපේ මූලද්‍රව්‍ය ආවර්තිතාව වගේ 20ක් යන ඒ 20 ඇතුළේ නැති ඕනම මූලද්‍රව්‍යයක අපි ගන්නෙ අපේ මට්ටමේ ධන දෙක ආයනය තමයි හදන්නේ කියලා යකඩ වේවා කොබෝල්ට් වේවා නිකල් වේවා අපි ධන දෙක ආයනය හදනවා කියලා තමයි සලකන්නේ right ඒ ඔක්සිකරණයත් ඔක්සිහරණය මේක ඔක්සිකරණය ඉලෙක්ට්‍රෝන පිට වෙන ඔක්සිකරණය ඔක්සිකරණය ඔබ තහඩුව අසල සිදුවන ප්‍රතික්‍රියාව සඳහන් කරා උදේ ඔබ තහඩුව ළඟ මොකද වෙන්නේ මේ H+ සල්ෆියුරික් අම්ලය අයනීකරණය වෙනවා මොකටද H+ අයන දෙකකටයි සල්ෆේට් අයනයට හරිද මෙයා අයනීකරණය වෙනවා දැන් එතන මොකද වෙන්නේ කැතෝඩේ ළඟ ඉලෙක්ට්‍රෝන ගන්න වැඩි වෙන්නේ කැතෝඩේ ළඟ ඉලෙක්ට්‍රෝන ගන්න වැඩි වෙන්නේ මේ මේ දෙන්න ඉලෙක්ට්‍රෝන දෙකක් අරගෙන හයිඩ්‍රජන් බවට පත් වෙනවා ඒ හින්දා මෙතනදී මොකද වෙන්නේ හයිඩ්‍රජන් වායු මුහුණු පිට වෙනවා ඔබ තහඩුව නම් හයිඩ්‍රජන් වායුව පිට වෙනවා හතරිස් නම් තමක සල්ෆියුරික් අම්ලයේ අඩංගු බඳුනකට සිංක් සහ යකඩ තහඩු දෙකක් තමා බාහිර පරිපථයෙන් එම තහඩු දෙක සම්බන්ධ කළ විට. දැන් මොකද්ද මෙන්න දැන් 49 වෙනි ප්‍රශ්න. හොඳද 49. දැන් කියනවා සිංක් සහ යකඩ කවුද ඉන්නේ? සිංක් උඩින් ඉන්නවා. සක්‍රීයතාවයේදී සිංක් උඩින් අනිවාර්යයෙන්ම එයා ඇනෝඩේ යකඩ කැතෝඩේ පට්ටලීසි ඇනෝඩේ කැතෝඩේ යන ප්‍රගත අමිතර ඕන එකක් උඩ සක්‍රීයතාවයේ උඩින් ඉන්නේ කියලා ඇනෝඩේ හරි මම යකඩ තහඩු මෙතෙන්ද දාන්නම් මෙතන සිංක් තහඩු මෙතන තමුක සල්ෆියුරික් අම්ලය කෝෂවලට ඉතින් තමුක අම්ලයක් නේ දාන්නේ හරි බාහිර පරිපථයේ හම්බීවි සෙට් කරන්න සෙට් කරා සම්බන්ධ කර දැන් මොකද වෙන්නේ උඩ ඉන්නේ කෙනා ඇනෝඩේ අක්‍රීයතාවයෙන් උඩ ඉන්නේ කෙනා ඇනෝඩේ ඇනෝඩේ ඍණාත්මක ඇනෝඩේ මෙයා ඍණයි මෙයා තමයි ඇනෝඩේ එහෙනම් මෙයා ධනාග්‍රය කවුද මෙයා කැතෝඩේ පැහැදිලිද එයා කැතෝඩේ රයිට් වැඩි ඉවරයි වගේ තමයි ඒ ඇනෝඩේ හා කැතෝඩේ නම් කරන්න මොන නම් කරා ඇනෝඩේ කැතෝඩේ ඇනෝඩේ අසල සිදුවන රසායනික ප්‍රතික්‍රියාව දක්වන්න ඇනෝඩේ ළඟ මොකද වෙන්නේ ඇනෝඩේ ළඟ කලින් කිව්වා සිංක් සිංක් ධන දෙක හදාගෙන ඉලෙක්ට්‍රෝන දෙක පිට කරන කැතෝඩේ අසල සිදුවන ප්‍රතික්‍රියාව කලින් එකමයි මොකද වෙන්නේ මෙතනදී නිදහස් වෙන H+ අයන දෙන්නේ ඉලෙක්ට්‍රෝන ගන්නවානේ කැතෝඩේ ළඟ වෙන්නේ ඉලෙක්ට්‍රෝන ගන්නෙ ඉලෙක්ට්‍රෝන ගන්න නම් ධන අයනයක් තියෙනවා ධන අයන කවුද හයිඩ්‍රජන් පාස්ටි H+ H2 හදන H2 ගෑස් කැතෝඩේ අසල සිදුවන රසායනික ප්‍රතික්‍රියාව ලියුවා හරි ඉලෙක්ට්‍රෝන ගලා යන දිශාව පෙන්වන්න කොහින්ද කොහට ඉලෙක්ට්‍රෝන ගලන්නේ සිංක් තහඩුවෙන් තමයි ඉලෙක්ට්‍රෝන පිට කරන්නේ සිංක් තහඩුවෙන් ඉලෙක්ට්‍රෝන පිට කරනවා කියන්නේ මෙහාට තමයි ඉලෙක්ට්‍රෝන ගලන්නේ අහන්න නැති වුණත් මම කියන සම්මත ධාරාව ගලන්නේ හැම වෙලාවෙම ඉලෙක්ට්‍රෝන ගලන දිශාවට ප්‍රතිවිරුද්ධ පැත්ත. ඉලෙක්ට්‍රෝන සිංක් වල ඉඳන් යකඩ වලට එනවා නම් ධාරාව ගලන්නේ අයි. ධාරාවට දාන්නේ අයි කියලානේ. ඊට ප්‍රතිවිරුද්ධ පැත්තට ඉවත් යකඩ තහඩුවේ ඉඳලා සිංක් තහඩුවට. Right. 15 half century ගහන්නයි හදන්නේ. 15. තව ප්‍රශ්න 36ක් තියෙනවා.
පැය භාගයක්. එතන බලන්න ෂෝට් නෝට් එක වෙදී බලන්න. පනස් ලුණු ද්‍රාවණයේ සීනි ද්‍රාවණයේ ග්ලූකෝස් ද්‍රාවණයේ එතිලි මන්දිසාර කොපසල්ෆේට් යන ද්‍රාවණ අතරින් විද්‍යුත් විච්ඡේදය නොවන වෙන කරා විද්‍යුත් විච්ඡේදය කියලා කියන්නේ විද්‍යුත් ධාරාව ගලා යාමට ඉඩ ලබා දෙන ද්‍රාවණ විද්‍යුත් අවිච්ඡේදය කියන්නේ විද්‍යුතයේ ගලාගෙන යන ඉඩ නොදෙන ද්‍රාවණ විද්‍යුත් විච්ඡේදනය කියන්නේ ධාරාව ගලාගෙන යන ඉඩ ලබා දෙන ද්‍රාවණ විද්‍යුත් අවිච්ඡේදය කියන්නේ ධාරාව ගලාගෙන යන ඉඩ දෙන්නේ නැති ද්‍රාවණ හරි අපි වෙන් කරමු විද්‍යුත් විච්ඡේද ඒක උදාහරණ තීරෙනවා මුළු සිලබස් එකක් කවර් කරගෙන යන අවස්ථාවක් මේදී මුළු 11 අසර සිලබස් එකක් කවර් කරගෙන යන අවස්ථාව හරිද ඉතින් මේ චාන්ස් හැමෝටම හම්බෙන්නේ දවස් 3කින් මුළු සිලබස් එකක් කවර් කරන්න පැය දෙකක් දෙකමාරකින් බැරි බව උදාහරණ ඕන කෙනෙක්ට පැහැදිලි වෙන්න පුළුවන් නමුත් දැන් අපි කරන්නේ මේ බැරි වැඩි කරගෙන යන සන්තෝෂ වෙන්න ඕන පුතා ඒ වුණා කොහොමාරි මහන්සියෙන් සර් මම මේ වැඩි කරන එක කරනවා මම මේ ටික අල්ලගන්නික අල්ලගන්න හරි කියලා තමුන්ගෙන තමුන් සොයන් අභිමානය කැටි කරගෙන හොඳ ගටක් අරගෙන වැඩ ටික කරන්න ඕන වෙලාවක මේ අන්තිම මොහොතේ අතහැරලා දාන්නේ අපි මේ විභාගෙ වෙනකම් අවුරුදු 11ක් මහන්සි වුණා අපේ මුළු මහන්සිය මේ වෙනුවෙන් තමයි තියෙන්නේ ඒක නිකාන් තප්පර කීපයකටවත් පැය කීපයකටවත් දවසකටවත් දියාරු වෙන්න දෙන්නේ පාද මේ වෙනකොට කෝටි ගාණක් මේවා යට කරලා ඉවර මේ විභාගෙ වෙන්න පන්ති වලට ස්කෝලේ සපත්තු පොත්පත් හැමම බමුණට හරි කියන්න වෙන වචන නේ එතකොට ලේසියෙන් මේක නිකාම ඔහි ජීවිතය යන්න තියෙන විභාගයක් දෙන්න එපා තමුන්ට කරන්න පුළුවන් උපරිම දේ මේ විභාගෙ වෙනුවෙන් කර තමුන්ට කරන්න පුළුවන් දරු හැමෝටම ඉගෙන ගන්න මම විලාවක කියන්න ඇති නමුත් තමුන්ට කරන්න පුළුවන් උපරිම දේ තමුන්ට කරන්න පුළුවන් ඒක තමයි සොයන් සන්තෝෂය ස්වයන් සතුට. ඊදී හැමෝටම ලබා ගන්න බැ පුතාලා ඊදී කොහොමරි ලබා ගන්න. රයිට්. විද්‍යුත් විච්ඡේදය විද්‍යුත් අවිච්ඡේදය. විච්ඡේදය ටික මේ පැත්තේ දාන්න. ලුණු ලුණු ද්‍රාවණය. කොපර් සල්ෆේට් සීනි ग्लूकोस एथिल मग्नीशियम 50 सोडियम क्लोराइड जलीय द्रावण विद्युत विच्छेदने प्रश्न के दरुओ मेन शॉर्ट नोट एक विद्युत विच्छेदने मेच्चराई मारु करांड दीने मन ඔක්සිකරණයේ වෙනුවට කරන්නේ ධන ඍණ අග්‍රති දත මතක තියාගන්න අපි විද්‍යුත් විච්ඡේදයේ මතින්ම ඇද කියලා ඇනෝඩය ධනයි කියලා අපි මතක තියාගන්න කෝෂ වලට ඇද බැ ඇනෝඩය ධනනේ ඇනෝඩය ඍණ විද්‍යුත් විච්ඡේදයට අපි ඇද කියලා මතක තියාගමු ඇනෝඩය ධන කැතෝඩය ඍණ රයිට් ඔක්සිහරණය වෙන්නේ ඔක්සිකරණයේ උනේ උදේන්නේ කියලානේ දැන් ඔක්සිහරණය වෙන්නේ යට ඉන්නේ කියන ඔක්සිහරණය වෙන්නේ සක්‍රියතාව ශ්‍රේණියේ පහළින් ඇති ලෝකයක් ෂෝට් නෝට් එක දාගන්න පට ගන්නවා අරක වෙනස් කරේ මේ දෙන්න විතරයි මෙතන වෙනස් කරේ හරණයයි පහළින් කියන ගෑල් හරිද ඔන්න කතාව ජලීය ද්‍රාවණයක් විද්‍යුත් විච්ඡේදනය කිරීමේදී මෙන්න පුතේ කතාව. සෝඩියම් ක්ලෝරයිඩ් ජලීය ද්‍රාවණයක් විද්‍යුත් විච්ඡේදනය කරන්න යනවා. එතකොට බැටරි ගෑල්ලක් පිටින් ගහන්න වෙනවා. විද්‍යුත් විච්ඡේදනයට. මෙයා ධනාග්‍රේ, එහෙනම් මෙයා ඇනෝඩේ. මේ ඇනෝඩේ ධන. ඍණාග්‍රේ කැතෝඩේ.
Sodium danae ni dana CL rinai. Jale vigatane wenawa H dana walatai OH rina walatai. Kosawala wage nevi. Ionatika hariyata dan metanda liya ganna ona electrode lan. Dana ekkena alagata edila inne rinai nati. CL rinai OH rinai. Rinai ekkena alagata edila inne dana ewati. Sodium danai H danai. Right, anode kathode pratikriya liyena vidhi dan mam pata gala kiyala dennai hada. Ona balanna. Sala balanna me akriya electrode de kiyala. Oba wage thibbot pratikriya karanna ida thiyena. Platinum, carbon wage naththam mineral naththam graphite kiyala thibbot pratikriya karanne ne. Ekaṭa api kiyana akriya electrode. Akriya electrode pratikriya walata baadhari wenna. Ona ayina vitarak apata salakanna puluwan. Namu ehema naththam apata aniwaryen ithiyena lohayak salakanna wenawa. Visheshayen vidyut lohala ipanidi wage Bestian loh, berarti kelihatan ada pertanggaan. Dan carbon electrode ini apa gan? Itu kota. Metan ini berarti kelihatan apa? Ikan anode lang. Anode lang berarti kelihatan apa? Ikan itu orang apa? Bintu terasa itu seni, kalau seni apa? Ikan lokus seni. Apa ini mereka ikan gan? Nen boleh berdiri. Biarkan sakti tan seni. Itu lagi loh berarti kaki ini. Loh berarti kaki terakhir ini mainnya mereka tega kelapa. Namun tapi metode di pratikriya karena kita tuh orang yang komodat metode ini podi ekina tamai pratikriya sih ditebe dan putaran adanya samani padi ekui podi imbic ekui diotteh podi ekui diotteh hari hici ekui diotteh ekam muka dengan hici kan tamah ubi pratikriya sih ditebe tadi ek pratikriya kita ubi pratikriya sih ditebe adu podi kan tamah pratikriya sih ini be eh di itu kuat, metode ini kodi kan, para tani para manusia, metode C ya, metode para manusia dengannya kira, ya tiga lokui, tadi, mereka O ika I cika, ika tadi, mereka kodi ika, tamat, pratikriya keran, right, dan N O D ini pratikriya, atau tamat N O D ya pratikriya, muka deh ini, C L rinai, deka, elektron deka, pita kerela, C L two Y U ada na. Ketodai yang muka dewi ni putih. Ketodai na hari lesi sakti kita. Ketodai yang ini oksiharane yang ni yating ini kena. Yating ini kalau dia kodiya kodi ini hydrogen sama yating ini elektron ada kak. Erangan H2O juga pita kerana. Orang kata metaning klorin ma juga pita benda ma. Metaning hydrogen ma juga pita benda ma. Metaning klorin ma juga pita benda ma. Metaning hydrogen wahyu pita ini, full story yang kita lalu na, full story ini, bintu twitched ini short note, pratikriya ganen ini, pratikriya itu, aina pratikriya orang sahabat ini benar ini, optimal kita lalu na deh, me binari deka tu na itu lah, right, hari sekarang lagi dah bumi, hari dah, apade ting physical pan kita di bagi, dan mereka mang Panti ini kerana, itu me utik keranda daru saman, dia tinggal, awas, deka amar tu na itu revene kan garno, ini dahai awas itu utik, ibarat kerana, ni makarla beruna awas tawa, potat, bidang online ni mana, dia tinggal, deka itu revene kan online kat keranda ben, pay deka deka amara, uparimat tu na, uluang ya dekannya, na podi internet leh, ini di hari amar. Tori kahal ya tu, tapi media valti kelaksan na balance keragangan keragangan yang ada yang pita, right? Keragangan yang aku, anode asal si dua na pratikriya valian dek, mana anode asal, mana katode asal si dua na pratikriya, ganna vidihe pawa piala dunna, ayepara video itu kurna, balala set udih netta, ayep balala, pokoknya ini kita set keragangan deh, panas deh. Right. Orang, thanks. Ini level aja lah. Ikan kelilah dengan kita berpadan. Kita tahu mau buat apa. Tapi nak dengar ni kaya kan? Hari, subjek dah lalu ni. Muka kaya kan ni kat dia? Eh? Aje kan ni?
Right. Panas deh. Alpa amrita jale vidyut vichedaniya karanna ya. Right. Alpa amrita jale. Panas deh. Ude. Api vishesh atom ma gannawa meka. Ekuma pita wena maalu tika crush karaganna. Carbon electrode amai ganne. Ari jale kohomada vikatane wenne H+ walatai OH ring walatai ne den ion tika wen karala liya gam right dana ion lage yanne kaata da ring ata menna meten ring ion kawuda inne OH ring innawa sulfate ion innawa eyala inne dana agrete me anode ete kawuda metenin pratikriya karanne Sulfate kiyanne ekai hatarai pas denek paramanu pahak inne ekken. Meka paramanu dekak inne ekken. Eya thamai podi ekkena. Ehenam OH ringa tam ayen tamai anode ilanga pratikriya karanne. Cathode ilanga nan ekkenai kohomath inne. Dennama H+. H+ ayen tamai cathode ilanga pratikriya karanne. Right. Etakota menna pratikriya deka. Mokadda anode asala siduwana pratikriya. Anode ilanga siddha wenna pratikriya anode ekkena. Oi China hatra ute meka mehenuma mataka tiyagamu api eka desi putarata jale dekai oxygen walatai electron hatratai vigadani pratikriya karana metanin hadena oxygen wayu oxygen wala cathodiya pratikriyawa balanna cathodiya pratikriya mokadda wenne H+ ion deka electron deka eragena H2 wayuwa hadana Metana H2 hadena. Meka vishesha lakshanayak tiyena. Hadena oxygen parimava wage H2 parimava degunayak wenawa. Hetuwa tamai jale anuka soothraya. Ute hydrogen dekakata oxygen ekai niyene. Pahadilida? Etakota hadena oxygen parimava wage degunayeka parimava hydrogen hadena. Right. Samasta pratikriyawa tahama. Menna eka menna deka. Utara pino me pratikriya deka ekathu karanna ona nam ekathu karanna vidiyak naha metana electron hatarai metana electron deka inda mokada karanna wenne meya deken guna karanna wenawa ona den samagami samagami samikarana wad man den iha patta yan me bala mata den mokada karanna wenne deweni deweniya mata guna karanna wenawa deka hatarak H+ dan hatarak I deken guna karanne deka H2 gas ar yaman tuna kiyala kiyala harida puthe right den mama ekai tunai ekathu karana ekai tunai ekathu ekai tunai ekathu karana kota metana electron hatarata dakunata patte wamata patte thiyena electron hatara kapila yana me balan hatarak OH- වමට වම එකතු කරන දාන හතරක් H+ ඊතලය වමට වම දකුණට දකුණ ජලයේ දෙකයි දාන O2 එකයි දාන දෙකක් H2 gas උදේ OH H+ එකල ප්‍රතික්‍රියා කරලා ජලය හතරක් හැදෙනවා Metana jale deka tiyena wane deka H2 me jale dekata me jale hatarin tawa deka adu wenawa deka jale O2 metana deka kapila giyana onna meya mehata giyena rina wenawa hatarin deka giyapuwama deka ithuru
O2 dana deka H2. Oke, metana di pahadili wenawa. H2 parimawa, O2 parimawa wage denune. Kulita rasayanika samikaranayanu e bawa tahawunu wenawa. Right, onna samasta pratikriyawa. Meyata tamai samasta pratikriyawa kiyanne. Mei anodi e pratikriya, mei kathodi e pratikriya, samasta pratikriya. Panastu. Opal sulfate dravanayak yakada elektrona yoda ganimin vidyut chedane kirimata kathode dakkar labena wenaskamak liyan. Opal sulfate dravanayak yakada elektrona ada. Aggal liyen. Yakada elektrona. Dan elektrona man kiyuwe pratikriya karanima thamai thiyenne. Ewa yakada elektrona. Anode meya meya kathode dana agre rina agre. Right. Daruwo. Copper sulfate la copper dana deka inna sulfate ion innawa jale innone kohoma ion ekak wen karala liya ganna copper dana deka rina lagata yanawa ඊට පස්සේ innawa H+ ion e ඊට පස්සේ මෙතන innawa කවුද sulfate ion e OH rinaine metana innawa yakada yakada tamai metana paramanu dekai metana paramanu pahai metana ekai metana yakada tama pratikriya karanne karukodena yakada taruwa kramay diya wenawa elektrona deka sidakama me anodiya pratikriya podi ekena yakada kathodiya pratikriya kawudin copper tama posakama athu yatin e i co hydrogen wala copper pahalin inne copper elektrona deka aragena copper විදිහට තැම්පත් වෙනවා මෙන්න මෙයා උදේ කැතෝඩේ copper තැම්පත් වෙනවා copper sulfate වලින් copper ඉවත් වෙන හින්දා මේ නිල් පාට අඩු වෙනවා යකඩ තහඩුව ක්‍රමයෙන් දිය වෙලා යනවා ඔන්න නිරීක්ෂණ තුනක් මම කියුවා යකඩ තහඩුව ක්‍රමයෙන් දිය වෙනවා copper තැම්පත් වෙනවා කැතෝඩේ මේ මිශ්‍රණයේ තියෙන ද්‍රාවණයේ තියෙන නිල් පාට copper sulfate වල නිල් පාට ක්‍රමයෙන් අඩු වෙනවා copper තැම්පත් වෙන හින්දා panas hater sodium lohe misranata yoda ganna amudravya monawa vilina sodium chloride vilina sodium chloride 55 sodium lohe nisaranedi electrode lesa yoda ganne monawada monawada electrode widiyata ganne vaane cathode ay ne vaane anode ay ne pododa miniran graphite anode neda uta mata karanna gauss force edi monada ganni kiyala miniran anode ay yakada naththam vaane cathode ay balanna man kiwa hari kiyala graphite anode ay vaane cathode ay vaane naththam yakada kiyala ganna pulu yakada cathode ay Wakarian padu waktu ini orang nama tekian itu, kan? Rutak balera kau nanya api dalam ini. Hari ini hari kita dah ada, cek tiket nama balan na. Panas saja. Sodium lohe nisar ini di bawita karena khusus pose downs pose. Panas hatar. Obatnya hatta katu juga tambah lohe alip keran do. Hatta katu. Kethori kita dah ada. Tambah lohe dande anode hatta katlo unna tambah pati dande anode copper sulfate dravanayak gannamu hetuwa tampat karana lohe lavana dravanayak wenna ona vidyut vichchen menna tambah patiya menna hatta katta
උපසල්පේට් ද්‍රාවණේ ධන රින මේක ඇනෝඩය මේක කැතෝඩය ඇනෝඩය හා කැතෝඩය ලෙස හොදා ගන්නා ද්‍රව්‍ය මොනවාද කැතෝඩය අසල සිදුවන ඇනෝඩයත් මන් ලියන මෙන්න ඇනෝඩීය ප්‍රතික්‍රියාව කොපර් ලෝහය සොලිඩ් කොපර් ධන දෙක බවට පත් වෙනවා අයිනික සංයෝග වතුර දියවෙනින්දයි කියු කැතෝඩය වෙන්නේ මොකද කැතෝඩය මේ කොපර් සල්ෆේට් මේ මෙතන ඉන්න කොපර් ධන දෙක අයදී කොපර් සල්ෆේට් ජී හම්බෙනවා කොපර් ධන දෙකයි සල්ෆේට් කොපර් ධන දෙකයි ඉලෙක්ට්‍රෝන දෙක අරගෙන මේ පිට කරපු ඉලෙක්ට්‍රෝන දෙක අරගෙන කොපර් බවට තැන්පත් වෙන මේකේ ලස්සනට කොපර් ලේයර් එක අවක්ෂීප වෙනවා නැත්නම් තැන්පත් වෙන ඇට කටු උඩට ගත්තාම තඹාලේ පිට ලස්සන දීප්තිමත් ඇට කට්ට විද්‍යුත් ලෝහාලේපණය යන කුමක් 58 විද්‍යුතය භාවිතා කරමින් එක් ලෝහයක් මත තවත් ලෝහයක් ආලේප කිරීම විද්‍යුතය භාවිතා කරමින් එක් ලෝහයක් මත තවත් ලෝහයක් ආලේප කිරීම 59 විද්‍යුත් ලෝහාලේපණයේ සිදු කරන අවස්ථා හතරක් උදාහරණ ලෙස දක්වන්න මොනවද යකඩ හැන්දක් මත තබාලීම ඊට පස්සේ ඉමිටේෂන් භාණ්ඩවල රන් ආලේප කිරීම ආභරණවල රන් ආලේප ආභරණවල රිදී ආලේප කිරීම රන් වැටවල් ආලේප මන්සල් වලදී රන් වැටවල් ආලේප කිරීම බන්දේසි ඇඳි ගැරුප්පු මත නිකල් ලෝහය ආලේප කිරීම බන්දේසි ඇඳි ගැරුප්පු වෙලින් භාණ්ඩ මත නිකල් ලෝහය ආලේප කිරීම ගැල්වනයිස් කිරීම එකත් හොඳම උත්තරයක් ගැල්වනයිස් කිරීම විද්‍යුත් ලෝහාලේපණයේ ප්‍රයෝජන දෙක මොකද වෙන්නේ භාණ්ඩවලට දීප්තිමත් ස්වභාවයක් නැත්නම් දිස්නයක් ලබා දෙන්නේ දීර්ඝකාලීන පැවැත්ම තහවුරු කර දීර්ඝකාලීන පැවැත්ම තහවුරු කර දිස්නයක් ලබා දෙන්නේ ආ මොකද වෙන්නේ ලෝහ ආයිකන් ගැල්වනයිස් කරද්දී යකඩ මොනවද කියන්නේ ගලප ලෝහ යකඩ මත සිංක් ගැල්වීමෙන් යකඩ ලෝහය ආරක්ෂා වීම විකාදනය අපි හිමනේ ලෝහ විකාදන විකාදනය වීම ආරක්ෂා ලෝහ විකාදනය ආරක්ෂා වීම එහෙම නැත්නම් යකඩ විකාදනයෙන් ආරක්ෂා වීමට භාවිතා කළ හැකි හරි නැත්නම් මලින වීම පාලනය කිරීම ලෝහ වල මල බැඳීම පාලනය එහෙම ලියන්න ඒක තමයි අසන ලෝහ වල මල බැඳීම පාලනය හරි 61 ලෝහ විකාදනය යනුවෙන් අදහස් කරන්නේ කුමක් ලෝහ විකාදනය කියලා කියන්නේ මොකද්ද ලෝහ අල්ගත වෙන විට ලෝහ පළුදු වීම ඊට පස්සේ මලින වීම ආවේනික දිස්නේ නැතිවීම වදිනුවේ ලෝහ විකාදනය කියලා කියන්නේ ආවේ අල්ගත වීමත් සමග ලෝහ ලෝහවල ආවේනික දිස්නේ නැතිවීම ලෝහ පළුදු වීම මල බැඳීම ඒවා පොදුවේ හඳුන්වනවා ලෝහ මලින වීම කියලා යකඩ මල බැඳීම කෙරෙහි සාධක දෙක නම් කරන්න. මොනවද? තෙතමනයයි ඔක්සිජන් වායුව. තෙතමනයයි ඔක්සිජන් වායුව. 63. පහත රූපේ දැක්වෙන්නේ යකඩ මල බැඳීම කෙරෙහි අවශ්‍ය සාධක පරීක්ෂා කරන්න සකස් කරන ලද ඇටවුම. පළවෙනි රූපේ බලන්නකෝ. පිරිසිදු යකඩ ඇන ටිකක් තියෙනවා. ඇබයක් තියෙනවා කැල්සියම් ක්ලෝරයිඩ් දාලා තියෙනවා. මොනවටද? ජල වාෂ්ප අවශෝෂණය කරන්න කැල්සියම් ක්ලෝරයිඩ් වලින් ජල වාෂ්ප අවශෝෂණය ඊළඟ උණු ජලයේ දාලා පොල් තෙල් තක්කුවක් දාලා තියෙනවා ඇයි වාතය ඇතුළු වීම වලක්වන්න නේද උණු ජලයේ වාතය නැහැ නේද රත් කරලා දිපිට වෙලා යනවා
උණු කර නියුණු ජලයේ තියෙන මුකුත් නැහැ. ඉස්සලාම මල බැඳින මේ සීව ඒක ඔක්කොම සාධක හම්බ වෙනවනේ. හරි අපි බලමුකෝ. දින දෙකකට පසු ඔන්න පස්වෙනි පිටුව දින දෙකකට පස්සේ චෙක් කරමු. ඒ නලයේ දක්නට ලැබෙන නිරීක්ෂණේ කුමක්? ඒවල මල බැඳිලා නැහැ. ඒවල මල බැඳිලා නැහැ. B වල මල බැඳිලා නැහැ. නැත්තම් ඔන්න සුළු වශයෙන් මල බැඳී ඇත කියලා ලියන්න. මෙලියුම් මල බැඳී නැහැ. වාතය හම්බ වෙන්නේ නැහැ නේ B වල. පොල්තර තට්ටුවෙන් වාතය ඇතුළේ ඉන්න බලක් වරනවා. C නලේ හොඳටම මල බැඳි. අදී මල බැඳී ඇත. ඊට එක් එක් නිරීක්ෂණයට හේතුව වෙන වෙනම ලියන්න. ඒ නලයට ජලය ලැබුණේ ඒ නලයේ තියෙන යකඩේට ජලය නොලැබි. මේ නිසා මල නොබැඳි. B B නලයේ ඇති යකඩේට වාතය නොලැබි. මේ නිසා මල නොබැඳි. C වලට ජලය හා වාතය දෙකම ලැබෙන නිසා නැත්නම් ඔක්සිජන් වායු හා ජලය දෙකම ලැබෙන නිසා තදින් මල බැඳි. 64 යකඩ මල බැඳීමේ ක්‍රියාවලිය රසායනික සමීකරණයකින් දක්වන්න. මෙන්න යකඩ මල බැඳීමේ ක්‍රියාවලිය FP දන් ජලය දන් ඔක්සිජන් ඇදෙනවා. Pada dekai ya, pada dekai oksigen oksiharanya ini loh. Oh jangan mau anggerin. Ember. Dekak. Dekak. Naik pasar. Solid, liquid, gas, ratu dumuru partai, mea, malakana ratu dumuru partai. Malapendi ma vegawat karma sadhaka deka, amla ha lavana yakna malapendi ma vegawat karma. Malapendi ma vegi adu karma sadhaka deka, bashma. එතහත් යකඩ මල බැඳීමෙන් ආරක්ෂා කරගත හැකි ක්‍රියාමාර්ග පහක් ලියන්න. මොනවද? තීන් තාලේප කිරීම, ග්‍රීස් ආලේප කිරීම, ඊට පස්සේ මොනවද? ගැල්වනයිස් කිරීම, තෙල් ගැල්වීම. අර එකක් කියන මතක් කරලා. බස්මයක් සමග බස්ම ද්‍රාවණයක් තුල ගිල්වා තැබීම එකක් උන. Basma drawan yang tulang gilwat ya dengan ikiri kapan? Ketika di mana putar dana ikiri piye ada sabang lagi dia galat sama ikiri yang dewi. Malah kada kane kebala. Basma drawan yang tulang gilbi ma tin tegel bi ma itu pasti warnish ini gimana?
ගැල්වන අයිස් කිරීම ඊට පස්සේ තෙල් ගැල්වීම ඉදිකටු ගබඩා කිරීමේදී ඇලුමිනියම් දවටනයක් වටා උතා තැබීමට හේතුව විද්‍යාත්මකව පාදන් ඇයි එනිට ඈ ඉදිකට කියන්නේ නිකල් නිකල් වලට වඩා නැත්නම් නිකල් නිකල් තමයි වැඩි කුරුම මිශ්‍ර ලෝහය ඉදිකටේ අඩු ලෝහයට වඩා ඇලුමිනියම් වල ප්‍රතික්‍රියාශීලීත්වය වැඩි නිසා ඇලුමිනියම් විකාගණයේ වී ඉදිකට ආරක්ෂා වේ ඉදිකටේ අඩු ලෝහයට වඩා ඇලුමිනියම් වල ප්‍රතික්‍රියාශීලීතාව වැඩි නිසා ඇලුමිනියම් විකාගණයේ වී ඉදිකට ආරක්ෂා වේ කැතෝඩිය ආරක්ෂණය යන කුමක් පදුතේ කැතෝඩිය ආරක්ෂණය කියලා කියන්නේ සක්‍රියතා ශ්‍රේණියේ යකඩ වලට වඩා ඉහළින් පිහිටි ලෝහය සමග යකඩයේ සම්බන්ධ කිරීමෙන් යකඩය ආරක්ෂා කිරීම සක්‍රියතා ශ්‍රේණියේ යකඩ වලට වඩා ඉහළින් පිහිටි ලෝහයක් සමග යකඩ සම්බන්ධ කිරීමෙන් යකඩය ආරක්ෂා කර ගැනීම හැත්ත सोडियम हाइड्रोक्साइड पिनोप्तरीन पोटेशियम पेरोक्साइड पिनोप्तरीन गाने OH ත්‍රිනයින අඳුර ගන්න පොටෑසියම් පෙරොක්සයිඩ් භාවිත කරන්නේ යකඩ දන දෙක අයින අඳුර ගන්න යකඩයක් විකාදණය වුණොත් පොටෑසියම් පෙරොක්සයිඩ් යකඩේ විකාදනයේ වී ඇද්දයි බැලීම. පැයකට පසු අංක 1 පෙට්‍රිදීසියේ දක්නට ලැබෙන නිරීක්ෂණයේ කුමක්ද? අංක 1 මොකද වෙන්නේ? යකඩ තහඩුවේ කෙළවරක රෝස පාටක්. අංක 1. අනිත් කෙළවරේ මෙන්න යකඩයනේ කෙළවරක නිල් පාටක්. අනිත් කෙළවරේ රෝස පාට දක්නට හම්බ වෙනවා මම රතු පාටි පාට කරන්නම් රෝසයි නිල් පාට නිල් පාට එතකොට පාලක ඇටවු විදිහට තමයි ඊයා ගන්නෙ එම නිරීක්ෂණයට හේතුව පහදා ප්‍රතික්‍රියාව නිවමු යකඩය විකාදනය වෙනවා මෙන්න මේ විදිහට මෙතනදී निरीक्षण निरीक्षण मुका रोस पाठ
යකඩ ඇනේ අසල රෝස පාටක් දිස්වි. එම නිරීක්ෂණයට හේතු පාදන්න හේතුව යකඩ ඇනේ අසල කැතෝඩේ කැතෝඩීය ප්‍රතික්‍රියාව සිදුවන නිසා. මෙන්න මේ ප්‍රතික්‍රියාව. ඕන මේක ලියන්න. යකඩ ඇනේ අසල කැතෝඩීය ප්‍රතික්‍රියාව සිදුවන නිසා. මේ ප්‍රතික්‍රියාව. OH අයන හැදෙනවා ෆිනොප්තලීන් වලින් රෝස පාට දෙන්න. ෆිනොප්තලීන් වලින් රෝස පාට දෙන්න. අතර හා පහ පෙට්‍රිනීස් වල දක්නට ලැබෙන නිරීක්ෂණයේ කුමක් අතර හා පහ. අතරේ කවුද ඉන්නේ බලන්න. අප. පොපයි සක්‍රීයතාවයේ පහළින් ඉන්නේ කිව්වෙ. යකඩේ විකාරදේ. මෙයා ළඟ නී පාටයි. කොප තහඩුව ළඟ රෝස පාටයි. මෙතන රෝස පාට. ඔක්සෝ එම එ ය ටී අප විලංගෙ ටී යකඩේ නී විකාරදේ වෙනවා. එයා ළඟ නී පාටයි. ලෙක් තහඩුව නැත්තම් ඊයන් තහඩුව ළඟ රෝස පාටයි. රෝස පාට. ඔන්න අතර මෙන්න පහ. නිරීක්ෂණ දෙකම ඔන්නම රූපයෙන් ඇඳලා පෙන්නුවා. එම නිරීක්ෂණ වලට හේතු උපාදන්න මොකද වෙන්නේ යකඩ ඇනේ විකාදනයේ VFP ධන දෙක ලබා දෙයි. එම නිසා නිල් පාටක් දෙනවා. පොටෑසියම් පෙරික් සයනයිඩ් වලින් නිල් පාටක් දෙනවා. අනෙක් ලෝහ තහඩු දෙක කොපර් සාසි ලෙඩ් තහඩු අතර ඔක්සිහරණ ප්‍රතික්‍රියාව සිදු වී OH ඍණයන හැදෙනවා. කොපර් සහ ලෙඩ් තහඩු අතර ඔක්සිහරණ ප්‍රතික්‍රියාව සිදු වී OH ඍණයන හැදෙනවා. පිනොක්තලින් වලින් රෝස පාටක් දෙනවා. පිනොක්තලින් වලින් රෝස පාටක් ඉහත පරීක්ෂණයේ ප්‍රතිඵලවල සමස්තය තුලින් ඔබේ නිගමන මොකද වෙන්නේ සක්‍රීයතා ශ්‍රේණියේ යකඩවලට වඩා ඉහළින් පිහිටි ලෝහයක් සම්බන්ධ කළ විට යකඩය ආරක්ෂාවේ සක්‍රීයතා ශ්‍රේණියේ යකඩවලට ඉහළින් පිහිටි ලෝහයක් සම්බන්ධ කිරීමෙන් යකඩය ආරක්ෂාවේ එය කැතෝඩීය ආරක්ෂණයයි සක්‍රීයතා ශ්‍රේණියේ පහළින් පිහිටි ලෝහයක් සම්බන්ධ කිරීමෙන් යකඩයේ විකාදනයේ වී යකඩේ විකාදනය වේ. අන්තිම පාඩමේ ප්‍රශ්න ටික. හයිඩ්‍රෝකාබන හා එහි ව්‍යුත්පන්න ටික. අන්තිම පාඩමේ ප්‍රශ්න ටික. රයිට්. හයිඩ්‍රජන් හා කාබන් පමණක් අඩංගු සංයෝග පොදු නම හයිඩ්‍රෝකාබන. ඉටිපන්දමක් දහනයේදී කාබන් ඩයොක්සයිඩ් හා ජලයේ පිටවන බව පෙනීමට සරල ක්‍රියාකාරකමක් ඉදිරිපත් කරන්න ඉන්න ප්‍රතික්‍රියාව මොකද කරන්නේ? ඉටිපන්දම කුණීලයක් ඕන අපට. අදද ප්‍රැක්ටිකල් එක. යුගුණාලයක් තියෙනවා. හැබැයි එයා වතුර භාජනයක ගිල්ලා තියන්න ඕනේ හේතුව ඒක රත් වෙන ප්‍රතික්‍රියාවක්. මෙතන තියෙනවා උපර් සල්ෆේට් විර්ජලීයයේ කියලා ජල වාෂ්ප අඳුර ගන්න. මෙතන තියෙනවා කවුද? අවර්ණ හුණු දියර සහිත එක්කින් වාති ඉවතට අඳින්න චූෂකයක් තියෙනවා. චූෂක. මේ පුනීලේ ඉටිපන්දම ජලභාජනය කොපර් සල්ෆේට් නිර්ජලීය හැබැයි එයා සුදු පාටයි මතක තියාගන්න. හුණු දියර අවර්ණ හුණු දියර. චූෂකයේ වාතය ඉවතට අදිනකොට වාතය ඉවතට ඇදගන්නකොට මෙතනින් වාතය ඇදීගෙන එනවා.
එතකොට මොකද වෙන්නේ පුතේ? එතකොට වෙන වැඩේ තමයි මෙන්න මේ නිර්ජලීය සුදු පාට එක්කන නිල් පාටට හැරෙමු. ඇයි ඒ? මෙයා දහනේ හැදෙන. මෙයා ගින්න හයිඩ්‍රජන් මේ ඉටිපන්දමින් හැදෙන හයිඩ්‍රජන් ඔක්සිජන් එක්කල ප්‍රතික්‍රියා කරලා ජලය හැදෙනු. මේ ජලයේ හින්දා තමයි මොකද වෙන්නේ? කොපර් සල්ෆේට් නිල් පාටට හැරෙන්නේ. නිර්ජලීය කොපර් සල්ෆේට් නිල් පාටට අවර්ණ හුණු දියර ටික ටික වෙලා යනකොට ඉරි පාටට හැරෙනවා. මේ කාබන් ඉටිවල ඉන්න කාබන් ඔක්සිජන් එක්කල ප්‍රතික්‍රියා කරලා දහනයක් නේ. හදනවා CO2. මේක දිගේ මම ගලාගෙන ඇවිල්ලා අවර්ණ හුණු දියර ටික ඉරි පාටට හරවනවා. ඉරි පාටට හරවනවා. උණුදීර කිරිපාට හරවන්න ඕන කාබන් ඩයොක්සයිඩ් හැදෙන්න ඕන කාබන් ඩයොක්සයිඩ් ඕන කාබන් ඉන්නේ ඉතිවලින් නිර්ජලීය කොපර් සල්ෆේට් සුදු පාට නිර්ජලීය කොපර් සල්ෆේට් නිල් පාට හරවන්න නම් ජලය හැදෙන්න ඕන ජලය හැදෙන්නේ ඉතිවල ඉන්න හයිඩ්‍රජන් නිච් ෆුල් ප්‍රැක්ටිකල් එක ඇල්කේන වල තිබෙන ප්‍රධාන ලක්ෂණ දෙකක් මොනවද කියන්නේ කාබන් කාබන් පරමාණු අතර තනි බන්ධන තියෙනවා කාබන් කාබන් පරමාණු අතර තනි බන්ධන තියෙනවා තව මොනවද වෙන්නේ ප්‍රතික්‍රියාශීලීතාව ඇල්කීන වලට වඩා කාබන් පරමාණු අතර තනි බන්ධන පවතී ඇල්කීන වලට වඩා ප්‍රතික්‍රියාතාව අඩු වලට වඩා ප්‍රතික්‍රියාතාව संतृप्त संतृप्त हाइड्रोकार्बन बंधन संख्या मेतन हदरती है बंधन संख्या संतृप्त हाइड्रोकार्बन किला ब्यूटेन अणुक व्यूह ब्यूटेन अणुक व्यूह ब्यूटे कार्बन अतराती මෙන්න ආබන් හතරක් තියෙනේ කියලා. ආබන් හතර හැම වෙලාවෙම මතක තියාගන්න එක කාබන් පරමාණුක් බන්ධන හතරක් හදන්න ඕන 1 2 3 4 1 2 3 4 ඔය විදිහට බන්ධන හතරක් හදන්න ඕන 75 කාබන් කාබන් පරමාණු දෙකක් අතර ද්විත්ව බන්ධනයක් ඇති හයිඩ්‍රෝකාබන හඳුන්වන නම ඇල්කීන ද්විත්ව බන්ධනයක් තියෙනවා නම් පුතේ ඇල්කීන් මේවට කියනවා ඇල්කීන කියලා. එතින් අණුක ව්‍යුහය හා අණුක සූත්‍රය. එත් කියන්නේ කාබන් දෙකයි. එත් කියන්නේ. එතකොට කාබන් දෙකයි හයිඩ්‍රජන් හතරයි. පොදු සූත්‍ර ටික මට අක්ගලා ලියන්න. ඇල්කීන වල පොදු සූත්‍රය. ඇල්කීන වල විවසෝත්‍රය ඇදලා පෙන්නන්න ආබන් එතින් නම් ද්විත බන්ධනයක් තියෙනවා බන්ධන දෙකයි 3යි 4යි 1යි 2යි 3යි 4යි ඒවට හයිඩ්‍රජන් සෙට් කරා ඔන්න එතින් අණුවේ විමුහ සූත්‍රය මේ අණුක සූත්‍රේ මේ විමුහ සූත්‍රය වයි පිටුට ගිහන අන්තිම පිටුවට යන क्लोरोएथीन वाले अणुक सूत्र C2H3 में व्यूह सूत्र लिया हर लेसी क्लोरोएथीन तीन की अद्दिम तीन की अद्दिम एल्कीन या कियला पुतारट देनो C2H3C ये बना
C2H3 carbon dendrite alkene ya, ini chloroethylene in varying yorin in kira prati ini varavin ne kaudha alkene ya kan in varying kira kentama ini varavin, mana in varying ini varavin ne alkene, in kira alkyne, ethyne, propyne, butyne, in kira prati ini varavin ne alkyne. In one in even the one, sorry, did the one than at me. At that, pass on the hand, father behead litter, the harnake the ilia, the harnick put liander, right? A car way out there. A car way out, it can but bound away worker. Bahu avayavaka sadhimata avashya tani netta moolika pratikriyakai bahu avayavaka dame sadhimata avashya moolika anu moolika sangyogi moolika pratikriyakai udaharanayak liyanne wenawane api rubber walin igen polythene hemat gatta eka rubber wala apata matak thiyenne hari wati CH2, CH3, CH itu bandarnya CH2 isoprene me amina isoprene bahu awayava kiya bahu awayava kiya api gamu mokadda me eka awayava meke meke na liyaki putata oke liyanna puluwan Mengi mengi kenali anak bahu awal kaya nirupan eka, abar. Mengi bahu awal kaya nirupan eka mengi di. Abar abar, mengi padang karangan mengi di. Bahu awal kaya nirupan eka no anu in gana. Miliar gana kaya mengi bagian. Bahu awal kaya nirupan. Bahu awalnya bicara nih, ikut udaharnya agak nang liar gan lebay. Namun apalagi mereka udah lihat nih, mereka ini bahu awalnya bicara nih, udah pratikriya apa yang dilalui mereka. Mereka lagi in anusangkia apa? CH2, CH3, CH2. Bahu awalnya bicara nih, bahu awalnya bicara nih, hari ini apa? Mena mea. Punaravarta neka. Pratikriya bahu avayavaka dhameka nevata nevata idena moolika eka kai punaravarta neka ki gyan pada bahu avayavaka dhameka Nevada, Nevada, ini na muli ke ekak. Kabar ni katte, kami katam kabar beri mu pura rawat dari ya liyemu. Me, mea liyan na warhanda net pura rawat dari ini. Ich, warhan udah liyan na, orangna pura rawat dari ini ke rubber bala pura rawat. Ekak. Tahu prasna kibe, hari, degan ya, matarin depa, hari, santosai dahatun dene keli lain nama, dahatun, maru, parta santos, mikamani di mata umum agi hasil ini santos, pas sadan bahu ayam ke swabi kah kruti melese warga keran, warga keran. Sobhavika kruthim porithim kruthimai pisthaya sobhavika rubber sobhavika nylon kruthimai polystyrene kruthimai rigiform kiyanne api cellulose
ස්වභාවිකයි සෙලියුලෝස්. ප්‍රෝටීන් ස්වභාවිකයි. අතයිද තියෙන බලන්න 1 2 3 4 5 6 7 1 2 3 4 5 6 7 8 පොලිතීන් වල ඒකාවයවකී හා බහු අවයවකී විව වෙන වෙනම අදින පොලිතීන් වෙන්න පොලිතීන් වල ඒකාවයවකේ ඒකාවයම් මේ ඉච් ඉතිනන්ව තමයි අඳින්න තියෙන්නේ හොඳද බහු අවයවකේ පෙන්වන්න කියනවා මේ බහු අවයව ඉච් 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 මේ මෙහෙම පෙන්වන්න කොටු වරහන දාලා එන්න අකුර දානවා බහු අවයවකේ නිරූපණයක පුනරාවර්තනයක කිව්වොත් එන්න අකුරයි කොටුයි පෙන්වන්නේ නැතුව මෙයා අර පුනරාවර්තනයේ කිව්ව කොටුවයි ඉන්න කුරයි නැතු කියන. ව්‍යුහයේ පද නම්බර් බහු අවයවක වර්ග කළ හැකි ප්‍රධාන ආකාර තුන මොනවද? මොනවද ව්‍යුහයේ පද නම්බර්? මට කවුරු හරි දරුවෙක් කියන ටග් ගාලා පුළුවන්. මගේ පන්තිරට එන දරුවෙක් තුනක් පුළුවන් පටස් ගාලා උත්තරේ කියන. කියන්න බං. පටගා ව්‍යුහයේ මත පද නම්බර මොනවද? දවුවන් දෙන්න රේඛීය කෝ රේඛීය බහු අවයව දෙක දෙක ශාකාදාන සහිත බහු අවයව තුන අරස්දාම් සහිත බහු අවයවක රේඛීව කියන්නේ පුතේ අනිත තියනවා අස්තලමන් ඇදලා තියෙන්නේ මෙන්න රේඛීය ශාකාදාම් කියන්නේ මේ සිරියුලෝස් වල වගේ මේවා කියලා අරස්දාම් මෙන්න අරස්දාම් වල්කනයිස් කළ පුරබ මේ ස්වභාවික රබර් උදාහරණයක් බලන්න ස්වභාවික මේ සෙලියුලෝස් ගත්ත හැකි මේක මේකට ගත්ත හැකි වල්කනයිස් කරපු රබර් සල්ප දාලා රත් කරපු රබර්ට කියන වල්කනයිස් රබර් කියන වල්කනයිස් රබර් તો ઉત્તર ටික 82 රබර් වල්කනයිස් කිරීමට යොදා ගන්නා මූලද්‍රව්‍ය කුමක් කියලා කටගත්තා සල්ෆර් සල්ෆර් වැඩිපුර දාලා රත් කරනොත් හැබැයි ඉබනයි කියන එක තමයි හැදෙන්නේ ගාණට 3/3ක් 4ක් ආසන්න වශයෙන් දාන්න ඕන 25ට වඩා 23ට වඩා ගියොත් වගේ හැදෙනවා ඉබනයි කියලා සංයෝගය රබර් වල්කනයිස් කිරීමේදී එම අණු අතර සිදුවන ව්‍යුහාත්මක වෙනස මොකද වෙන්නේ මෙන්න ස්වභාවික රබර් මෙන්න වල්කනයිස් රබර් මොකද වෙන්නේ රබර් දාම අතර අරස් බන්ධනය තියෙන මේ අරස් බන්ධනය සල්ෆර් වෙ හදන්නේ සල්ෆර් අරස් බන්ධ වල්කනයිස් කිරීමට පෙර හා පසු රබර් වල ව්‍යුහයේ රේඛීය සටහනකින් දක්වන මේ පෙර මෙන්න පසු මෙන්න පෙර මෙන්න පසුමෙන් පෙර මෙන්න පසුමෙන් 85 වල්කනයිස් කළ හා නොකළ රබර් අතර වෙනස්කම් තුනක් කළ නොකළ කළ ඒවයි කියන්නම් නොකළ ඒ වගේ අනිත් පැත්ත මොනවද කරපු ඒ වගේ ප්‍රත්‍යස්ත ගුණේ අඩු දෙන සුළු ස්වභාවයේ අඩු වෙන ගෙවීමට තියෙන හැකියාව අඩු සීරියාමට තියෙන හැකියාව අඩු හරිද ප්‍රත්‍යස්ත ගුණේ අඩු වෙනවා ඔර්ගනයිස් නොකළ එකිනට වඩා ප්‍රත්‍යස්ත ඇද අදින්න පුළුවන් හැකියාව අඩු වෙනවා එර්මා පොටපෝලුවක් හිම ඕම ඇද්දයි නමුත් රබර් පටියක් හිම අදින්න බැහැ ගෙවීමට තියෙන ඉඩ ගෙවීමට තියෙන ප්‍රතිරෝධය වැඩි වෙනවා ඊට පස්සේ මොකද වෙන්නේ සීරීම් වලට දෙන උරුතු ඉතින් වෙනවා ශක්තිමත් භාවයේ දෘඩ භාවයේ වැඩි වෙනවා ඔර්ගනයිස් කරපුවා සාමාන්‍ය වගේ ඒවත් අඩු වෙනවා අන්තිම එහෙනම් ඔන්න අපේ මම බාරගත්ත වැඩි මම විශ්වාස කරනවා
සැලකී යුතු වේගී මම පුතාල පන්තියේ පටන් ගත්ත දීම කිව්වා අවුරුදු දෙකක් තිස්සේ ඉගෙන ගන්න දේවල් දවස් 3කට හකුලවලා මේ වැඩේ කරේ අවුරුදු දෙකක් තිස්සේ ඉගෙන ගන්න පාඩම් සෑහෙන ප්‍රමාණයක් තරදා දවස් 3කට ලඟු කරලා දවස් 3ේදී පැය 24ම ගත්තේ නැහැ පැය 2ක් 2කමාරක් අද පැය පැය 3කට ආසන්න කාලයක් ගත්තා දඩ වැඩක් මේ මට මං ගැන ආඩම්බරයක් වෙනවා මොකද මේක මං ඉස්සල්ලාම කරපු ඉමිනේක මේ විදියට මං දවස් 3 ඇතුළත මට චකිතයක් තිබ්බ දරුවෝ මේ ප්‍රශ්න ටික හදලා තිබ්බට ප්‍රැක්ටිකල් ඔක්කොම දාලා තිබ්බට මට මේක කරගන්න පුළුවන් වෙන්නේ නමුත් මං කිව්වේ ඈ ඉතත් නම් පත කුඩා right final කෘතිම බහු අවයවක භාවිතාවන ඉදිනදා ජීවිතයේදී අවස්ථා හත කෘතිම රෙදි පිළි නිෂ්පාදනයේ ප්ලාස්ටික් වර්ග නිෂ්පාදනයේට ඊපස්සේ මොනවද තව ගන්න කෘතිම බහු අවයවක පොලිස්ටර් හදන්න නයිලෝන් කවර ලනු නිෂ්පාදනයේට නයිලෝන් අඹ ලනු නිෂ්පාදනයේට තව මොනවද අතරට වඩා කිව් ඔය වගේ වට ගන්න කෘතිම ලනු නයිලෝන් කඹ නිෂ්පාදනයේට පොලිඑස්ටර් රෙදි පිළි නිෂ්පාදනයේට ප්ලාස්ටික් වර්ග නිෂ්පාදනයේට රබර් වර්ගනයිස් කරලා ටයර් නිෂ්පාදනය කරන් ඔය වගේ දේවල් වටක් ගන්න කෘතිම රබර් හිමත් තියන ලෝකේ හදපුවා හොඳද රිජිෆෝම් ගන්න වුණාද තාප පරිවාරක රිජිෆෝම් වගේ දේවල් පොලිතින් ගන්නවා එක එක ද්‍රව්‍ය අහුරගෙන යන මළු විදියට භාවිතා කරන රිජිෆෝම් ගන්නවා තාප පරිවාරක ද්‍රව්‍ය හදන right එනම් මම විශ්වාස කරනවා මං සෑහෙන දෙයක් උතාල වෙනුවෙන් කරා කියලා උතාලට තේරෙනවා මේක හිමින් කරන්න පුළුවන් කාරණයක් නෙවෙයි කියලා ගොඩාක් හිමින් කරන්න අමාරුයි දරුවෝ මං උගන්වන්න ඕන හැම දෙයක්ම රසායන විද්‍යාවේ මම උතාලට උගන්වලා ඉවත් ඒක තමයි තියෙන සන්තෝෂම කාරණේ වීඩියෝ එක දෙපාරක් තුන් පාරක් බලන්න මට සැලකිය යුතු කාලයක් දවස් 3-4කට මං සතියකට බැරි වෙයි සතියකට අපිට කරන්න කියන්න බැරි වෙයි මොකද තව වීඩියෝ ටිකක් අද හදා යන්න වෙනවා මම බැලුවා දැන් ඉස්සෙල්ලත් GB 5කට ආසන්න cloud එකේ තියෙන්නේ අද උදේ බැලුවා ඒකට GB 4.5කට ආසන්න ප්‍රමාණයක් cloud එකේ තියලා තිබ්බා කොට අපිට ඉතහා යන්න පුළුවන් දෙයක් වෙයි කියලා මම දන්නේ නැහැ නමුත් කොහොම හරි එක limit කරගෙන අර එකක් වීඩියෝ එකක් අහක් කරලා තමයි මේ වීඩියෝ එකක් කරා දැන් පුළුවන් තරම් ඉක්මනට අත්‍ය අනිවාර්යෙන් මේ වීඩියෝ එක දෙපාරක්වත් බලන්න. හරි මේ උපදෙස් දෙන්නේ පුතාලට. පුතාලගේ රසායන විද්‍යාව ගැටලු ටික නිදාකරන්නේ වුණා නම් මේ වීඩියෝ ටික බලලා. අභ්‍යාසවල තියෙන අනිවාර්යෙන්ම රසායන විද්‍යාවට අදාළ අභ්‍යාස ටික එකපාරක්වත් කරන්න දෙවෙනි එක අඩුම තරමේ අවුරුදු 5ක හරි අවුරුදු 5ක එපා අවුරුදු 3ක රසායන විද්‍යාව ප්‍රශ්න ටික තනියම කරන්න. මොකද දැන් මම උපදෙස් දෙකක් දුන්නා පුතාලට මේක තව තවත් අහුරු කරගන්න. මොකද රසායන විද්‍යාව ප්‍රශ්නවල අභ්‍යාස පොතේ තියෙන 10 11 මුළු තියෙන මුළු සමස්තයේ තියෙන 10 11 රසායන විද්‍යාව පාඩම් ටිකට අදාළ අභ්‍යාසයේ ආයේ මුලින්දන් කරන්න. දෙක අවුරුදු 5ක කරන්න පුළුවන් නම් හොඳයි අවුරුදු 3කවත් රසායන විද්‍යාව MCQ ටික ව්‍යුහගත රචනා ටික රචනාවල තියෙන ඔක්කොම ප්‍රශ්න ටික තනියම උත්තර ලියන්න බලලා උත්තර පත්‍ර චෙක් කරලා මාපින් චෙක් කරලා බලන්න මොකද දැන් තත්ත්වය කියලා ඔය වැඩේ අනිවාර්යයෙන්ම කරන්න පුතාල රසායන විද්‍යාවට උඩරිම ලකුණක් ගන්න පුළුවන් 22කට බය වෙන්නේ එහෙනම් ඔන්න මම අපි සමුදා පටන් ගත්ත වැඩේ අඟහරු වාද සහභාගී දාදී ඉඳලා කරන්නේ එතකොට සමාන්තර විතා දුර ඇහැර පලාත්ලි මං ගැන විශ්වාස කියලා පුතාල මේකට සම්බන්ධ වෙලා තිබ්බා මං හරියට මේ කරනවා පුතාලට කරන්න පුළුවන් උඩරිම දේ සමාට දෙන්න පුළුවන් දෙන්න පුළුවන් යම් මට්ටමක කාලය තුල දෙන්න පුළුවන් උපදෙස් ටිකක් දුන්නා ඒ දේව ක්‍රියාත්මක කරන්න හරි එහෙනම් මම හැම දිනාටම සුභ ප්‍රාර්ථනා කරනවා මේ 29 පටන් ගන්න විභාගයේ මේ 29 පටන් ගන්න මේ මාසේ පටන් ගන්න විභාගයේ උතාලට ගන්න පුළුවන් පුතාල බලාපොරොත්තු වෙනවට වඩා හොඳ ඉහළ ප්‍රතිඵලයක් ලබා ගන්න ඒ 9ට වඩා කියන එකේ තේරුමක් නැහැ ඒ 9 නම් ඒ
ලබා ගන්න පුතාට ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා කියලා මම මගේ ආගමෙන් විදියට මම සාදුසුබ ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම බුදු සරණයි සියලු දෙනාටම අත්නතරේ ආශිර්වාද ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු හැමෝටම සුබ රාත්‍රියක් වේවා ඔබටම ආයුබෝවන්